පෙරවන් සරණයි ස්වාමීන් වහන්සේ. හොඳයි. අද 43 වන දුරස්ත භාවනා වැඩසටහනේ කමඨහං සාකච්ඡාව සඳහා වැඩම වදාළ ඔබ වහන්සේව අවසරයි පාරදුවේ චන්ද්‍රරත්න ස්වාමීන් වහන්සේව ගෞරව සම්ප්‍රයුක්තෙන් දෙපා නැමද පිළිගන්නවා. ස්වාමීන් වහන්සේ අපිට දැනට ප්‍රශ්න 9ක් ලැබිලා තියෙනවා. හොඳයි. පස්සිනා ප්‍රශ්න ඉදිරිපත් කරන්න. මම මුලින්ම චන්ද්‍රිකාගෙන් ඉල්ලා සිටිනවා ප්‍රශ්න ඉදිරිපත් කරන්න. අවසරයි ස්වාමීන් වහන්සේ. හොඳයි. වාර්තාංක 1 සත්‍යමත් සක්මන. මේ සඳහා පියවර 40ක් දුර ඇවිද ගිය හැකි තාර පාරේ කොටසක් තෝරා ගතිමි. පළවෙනි කොටස පාරේ කෙළවරක සිට මම මෙතන හිටගෙන ඉන්නවා කියා කයේ ඉරියව්ව බලා තීරණය කළෙමි. දෙවරක් නිදහසේ ඇවිද ගියෙමි. එතෙන් සිට පාද වෙත එනම් යටි කයට සිත යෙදුවෙමි. ඒ සක්මනේ පළමු කොටසයි. එතෙන් සිට වම දකුණ ලෙස පාද මාරුවෙන් මාරුවට තබමින් ඇවිදගෙන ගියෙමි. නැවත ඔසවනවා, ගෙන යනවා, තබනවා යයි විස්තරව බලමින් සක්මන් කළෙමි. පාදයක් උඩට එසවේ. ඇඟිලි පොළවේ තද වේ. අනිත් කකුල ශරීරයේ බර දරා ගනී. එසවුණු පාදය ඉදිරියට ඇදේ. මේ ක්‍රියාවලිය දිගටම පැවතුණි. බිම තබන පාදයට පොළවේ තද බව දැනේ. මාංශ පේශි ඉහළට ඇදී යයි. කොන්ද පැත්තේ චලනය දැනේ. දන හිස් නැමෙමින් දෙපතුල් වල ගමන පහසු කරයි. ඒ දෙවන කොටසයි. තුන්වන කොටස චක්‍රාකාරව විදානයකින් තොරව ශරීරයේ ඉදිරියට ඇදෙන බව දුටුවෙමි. දුටු රූප දැක්කා පමණි. ඇසුන ශබ්ද ඇසුනා පමණි. යයි කෙටියෙන් අවසන් කළෙමි. කතා ගෙතුනේ නැත. මේ දැනීම් දැකීම් ඇතිව සක්මන කෙලවර කෙරුවෙමි. කාලය පැය 1කි. සතිමත් පරයන්කය. කොට්ටයක් දමා බිම අර්ධ පරයන්කෙන් වාඩි වූෙමි. වාඩි වී හොඳින් පටල වී ඉඳුම් හිටුම් පහසුව සලසා ගතිමි. උඩුකය ඍජුව තිබේ. උරහිස් සමබරව ඇත. දැස පියාගෙන වාඩි කරවා ඇති කය දෙස බලා සිටීමි. ඒ පිරමීඩයක හැඩයක් ගන්නා බව දුටුවෙමි. සිත කය වෙත යොමු කළෙමි. යටි කය නිසලය. කොට්ටය මත තැන්පත්ව ඇත. උඩුකයේ හිස් මුදුනේ සිට යොදා බැලුවෙමි. නිතර පියවි ඇසට පෙනෙන පතරි කොටස් ප්‍රකට වන්නට විය. ඒවා හඳුනාගත්තෙමි. කටට සෙම පිරේ. ඒ තවත් ධාතු කොටසකි. කයට සීතල දැනේ. ඒවා විග්‍රහ කර බලද්දී ප්‍රධාන වායුව වන හුස්ම රැලි ප්‍රකට විය. මගේ මූල කර්මස්ථානයේ ආනාපාන සතිය පුරුදු කිරීමයි. දැනට අවුරුදු 5ක් පමණ ඔබ වහන්සේලාගේ උපදෙස් පරිදි භාවනාව පුරුදු කරන කෙනෙක් වෙමි. නාසිකාග්‍රයට සීතල ස්පර්ශ කරමින් ඇතුළු වායු ධාරාවක් උදරය දක්වාම ගමන් කරනු බලා සිටියෙමි. ඒ පිට වී ගියේ දීර්ඝ හුස්මක් ලෙස දකුණු නාසිකාග්‍රයෙනි. පරතෝ සංකල්පයෙන් ලාංගව ඒ දිස බලා සිටියෙමි. අතරක් නැතිව හුස්ම රැලි ඇතුල් වී පිට වී යයි. එකක් අත්නොහැර බලා සිටියෙමි. හුස්ම රැලි දෙකක් අතර කිසිම සමානකමක් නැත. දිග කෙටි ලෙස රළුසියුම් ලෙස මෙන්ම අතර ඇති අවකාශයේද වෙනස්කම් දුටුවෙමි. ක්‍රමයෙන් හුස්ම සියුම් වන ආකාරය දුටුවෙමි. නොදැනෙන තරම්ය. යාන්තම් හුස්ම පෙනී යන්නේ නොමැරී ඇති බව පෙන්වීමටය. කයේ වේදනාවක් දැනී සිතය පරීක්ෂා කරයි. අධික වේදනාවකි. කය පුරාම විහිදී යයි. බලා සිටිනි. සිත නැවත මූලික අරමුණට මාරු වන බව දැනේ. සිත නැවත මූලික අරමුණට මාරු වන බව දැනුනේ සියුම් හුස්මක් දැනුණ බැවිනි. ඒ සමගම අවට පැතුරුණු පුළුල් අවකාශයකි. ඒ දෙස බොහෝ වේලා බලා සිටියෙමි. හුස්ම සියුම් වී පසකින් පෙනේ. රූප සංඥා දෙවරක් පැමිණියේය. ඒවාට වටිනාකමක් දීමක් හෝ කතා ගෙතීමක් කළේ නැත. පරයන්කය අවසන් කරන විටද සිත ඒකාග්‍ර වී පැවතුණි. ගත වූ කාලය පැය 1 විනාඩි 15කි. එදිනදා කටයුතු කරන විටද සතිමත් වෙමි. රෙදිසේදීමට යන්ත්‍රය ඇතුළට දමන විටත් සිහියෙන් සිටින රෙදි පිටට ගන්නා විට ඒවායේ උණුසුම ස්පර්ශ විය. මාදුරු අධ්‍යක්ෂින් මෙසේය. ඔබ වහන්සේට දීර්ඝායු ප්‍රාර්ථනා කරමි. තෙරුවන් සරණයි. අවසානයි ස්වාමීන් වහන්සේ. හොඳයි. විශේෂ දෙයක් කියන්න නැහැ. කළා තියෙනවා හොඳයි උනන්දුවෙන් කටයුතු කරගෙන යන බව පේනවා. සතිය ඉස්සරහින් තියාගෙන තියෙන බවත් වාර්තානුව පෙන්වුම් කරනවා. ඉතින් ඒක තමයි වෙන්නත් තියෙන්නේ. දිගට කරගෙන යන්න විශේෂයෙන් සකස් කරන්න කියලා දෙයක් නැහැ. හොඳයි. වාර්තාංක 2. තෙරුවන් සරණයි. ගරු ස්වාමීන් වහන්සේ.
සක්මන් භාවනාව. සක්මනේ දැනීමට සිත තබමින් සතියෙන් සිදු කළා. මුලදීම සියුම් බවක් දැනුණ අතර සක්මනේදී ඇඟිලි තුඩුවල තද බවක් දැනුණා. ස්පර්ශවන පෙදෙසේ සීතලක්ද පාදවල සහ කන දෙපස බර බවක්ද දැනුණා. සක්මනේ සියුම් බව වැඩි වූ අතර ඇඟිලි තුඩුවල දැනීම නැති වුණා. ඉබේටම මෙන් සක්මන සිදුවන බවක් දැනුණා. සිතුවිලි මද වශයෙන් පැමිණ ගියා. පරයන්ක භාවනාව. නිදහසේ සිටි අතර පපු පෙදෙසත් උදරයත් අතර සියුම් චලනයක් දුටුවා. ටිකකින් ආනාපානය වන වාසිය දැනීමක් වූ හුස්ම රැල්ලක් නැති ලෙසටයි දැනුනේ. කෝඹියේ ඇඟ පුරා ගියමුත් එය බාධාවක් වූයේ නැහැ. නාසයේ බර ගතියක් දැනුණා. යටිපතුලේ උණුසුම් බවක් දැනුණා. දෙයක් දෙපසට ගොස් ඇති බව දැනුණත් බාධාවක් වූයේ නැහැ. කය හිරිවැටෙන බවක් දැනුණා. දෙයක් මූලික තැනට નિરાයාසයෙන් පැමිණෙන බවක් දැනුණා. අතැඟිලි බර ලෙසට දැනුණා. සිතිවිලි ඉතා මද වශයෙන් විත් ඒ බව දැනගත් විටදීම ගියා. ඇතුළත කතාව කිලිප විටක පැමිණි අතර දුටුසැනින් ගියා. කයෙහි වේදනාව ආවත් ඉරියව් මාරු කිරීමට තරමේ බාධාවක් වූයේ නැහැ. හුස්ම දෙස බැලුව විට පමණක් එතන චලනයක්ද වේදනාව දැනුණ තැන බැලුව විට පමණක් වේදනාව ඇති වෙන බවක්ද නිරීක්ෂණය වුණා. දෙනෙක් નિરાයාසයෙන්ම විවුර්ත වූ අතර අධිෂ්ඨාන වේලාවට තාප්පය කාලක් ඇති බව දුටුවා. නිවසේ රූපවාහිනිය විකාශනය වෙමින් තිබූ අතර සක්මනේදී විටක ඒ ඔස්සේ සිතුවිලි එන්න හැදුවත් පරයන්කේ භාවනාවේදී කිසිම බාධාවක් වුණේ නැහැ. සාමාන්‍ය ජීවිතය දවස පුරාවට සතියෙන් ගත කරමි. සිතිවිලි තරහ අනුකම්පා නොසන්සුන් ගති පැමිණුණත් ඒ බව දැනගත් විගසම නැතිව යනවා. යම් සිද්ධියකට මුහුණ දෙීමේදී කරන දේ ඉන්පසු මතකයේ නැහැ. සිහි කරොත් සිහි වෙනවා. අතීත සිද්ධීන් සිහි කළ යුතු අවස්ථා පැමිණි විට වර්තමානයේ සිදුවනක් ලෙසට හොඳින්ම සිහි වෙනවා. ගරු ස්වාමින් වහන්සේ සුදුසු උපදේශක් ලබා දෙන මෙන් ඉල්ලමි. තෙරුවන් සරණයි. අවසානයේ ස්වාමී. හොඳයි. කළා තියෙනවා හොඳයි. ඕනේ නම් අපිට ටිකක් තව ආනාපාන සතිය සියුම් වෙන්න තත්වයකට යන්න පුළුවන්. දැන් ආනාපාන සතියෙන් තව දේවල් වලට මේ අවධානය යොමු කරමු බවක් පොඩ්ඩක් පේන්න තියෙනවා. අපිට අවශ්‍ය වෙනවා ටිකක් තව සම්පජඤ්ඤය දියුණු කරගන්න. ඒ නිසා ආශ්වාස ප්‍රශ්වාස ක්‍රියාවලිය දිහා නාසිකාග්‍රය ළඟ නැත්නම් නාසිකාග්‍රය අසල අවධානය පවත්වමින් අපිට පුළුවන් මේ හුස්ම රැල්ල දිගද කොටද උණුසුම්ද සිසිල්ද කොයි නාස්පුඩුවෙන්ද ඇතුල් වෙන්නේ කොයි නාස්පුඩුවෙන්ද පිට වෙන්නේ මේ ආදි වශයෙන් මේ තොරතුරු ටික පොඩ්ඩක් සියුම්ව දැනගන්න පුළුවන්ද කියලාත් උත්සාහන්ත වෙන්න. එතකොට තමයි අපි මේකට සම්පජඤ්ඤය එකතු කරලා අපේ සතියට තව සම්පජඤ්ඤයත් එකතු වෙලා මේ තව ඉස්සරහට ගමනක් යන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා දැන් සතිය හොඳට පවතින බව පෙන්වුම් කරනවා. දැන් ඒකට ඊළඟට එකතු කරන්න ඕන මේ සම්පජානෝ කියලා කියන හොඳට ඒ අරමුණ ගැන දැනුවත් වීම. හොඳට විස්තර විභාග දැන ගැනීම සඳහා දැන් උනන්දු වෙන්න. හොඳයි. වාර්තා අංක 3. උතුම් ශීලයක් සමාදන් වී සතිමත් සක්මන සඳහා යොමු විය. අද වැසිබර සහිත කාලගුණයක් පවතින නිසා නිවස ඇතුලේ සක්මන් කළා. මේ සඳහා සිමෙන්ති සහ කාපට් ඇතුළු පොළවේ අඩි 50ක් පමණ මද වේගයෙන් ඇවිද සක්මන කෙලවර නතර වී සිටුවා ඇති කය දිහා සතිමත්ව බැලුවා. දැනෙන කයෙහි උදරය සහ උරහිස්වල පිම්බීම හැකිලිම දැනුණා. නැවත සතිමත්ව පියවර තැබුවා. සිමෙන්ති පොළවේ පවතින තද සීතලත් කාපට් සහිත බිම පවතින උණුසුම් බව දෙපතුලට මැනවින් දැනුණා. අවට පරිසරයෙන් කුරුල්ලන් කෑගසන ශබ්දයක් වැසි වතුර වහලට වැටෙන ශබ්දයක් ඇසුණා. දෙපතුලට දැනෙන ස්පර්ශයන් විවිධ ආකාරයෙන් දැනුණා. ඒ දැනීම් නිරීක්ෂණය කළා. හමන සීතල සුළඟ කයට අපහසුයක් වුණා. එහෙත් සක්මන දිගටම කළා. ඇඳ සිටි ඇඳුම දෙපයේ ස්පර්ශ වුණා. ටික වේලාවකින් සක්මන નિરાයාසයෙන් කෙරෙන්නට වුණා. නැවත සක්මන කෙලවර නතර වී කය වෙත අවධානය යොමු කළා. පිටුපසට තද වී ඇති අත්වලින් උණුසුම් බවක් දැනුණා. සියුම් ආශ්වාස ප්‍රාශ්වාස සමග එහි පවතින කම්පන චංචල ස්වභාවයන් නිරීක්ෂණය කළා. විනාඩි 45ක සතිමත් සක්මනක යෙදුණා. සතිමත් පරයන්කය. මම දැන් මෙතන වාඩි වී සිටිනවා යයි සිතා වාඩි කරවා ඇති කය දෙස අවධානය යොමු කළා. නාසයේ වම් පැත්තෙන් ඇතුළන සීතල වාතය නැවත එම පැත්තෙන්ම උණුසුම්ව පිට වී යයි. නැවත ආශ්වාස කරන තෙක් ඒ අතර පවතින අවකාශය නිරීක්ෂණය කළෙමි.
එය මට දැනුනේ මීදුම මෙන් සියුම් කිනිබිඳු ටිකක් දෝලණය වන ආකාරයයි. සතිමත්ව ආශ්වාස ප්‍රාශ්වාස කළෙමි. එවිට පිම්බෙන හැකිලෙන උදරය සහ උරහිස් සමග හිසෙහිද යම් චංචල බවක් තිබෙන බව දැනුනි. සීතල සුළඟ කයට පීඩාවක් වුවත් එයද නිරීක්ෂණය කළෙමි. මෙසේ සතිමත් වන විට ඉබේම ඉදිරියට නැමෙන හිස සහ කය නිවැරදි කරගතිමි. නොයෙක් අරමුණු සිතට රිංගන්නට එන බව දැනුනි. අතරින් පතර ඒ වාද නිරීක්ෂණය කරමි. තදවැස්සේ දෝංකාරය අවට පරිසරයෙන් නිකුත් වේ. පොළවට බර වී ඇති දෙපතුල් වලට තද සීතලක් දැනේ. එහෙත් කය ඊටමත් සැහැල්ලුය. සියුම් ආශ්වාස ප්‍රාශ්වාස දැනුණු අතර මොහොතකින් මගේ කය දෙපැත්තට පැද්දෙන්නට විය. ඒ දෙසද බලා සිටියෙමි. පැයක කාලය අවසන්ය. සෙමෙන් දැස් හැර සතිමත්ව අසුනින් නැගිටිමි. මෙවැනි උතුම් කාර්යයකට සැමදා අවවාද අනුශාසනා කරන ඔබ වහන්සේලා නිදුක් නිරෝගී සුවපත් වේවා. උතුම් නිවනින් සැනසේවා. අවසන්යි ස්වාමීනි. හොඳයි කරගෙන යනවා හොඳයි. හොඳට පැතිරිච්ච සතියක් තියෙනවා. ඒ වගේමයි අවධානය ඒ අවශ්‍ය වෙලාවට හොඳට නිකන් නාභිගත කළා, තීව්‍ර කළා ගන්න පුළුවන් කමක් හැදීගෙන එනවා. ටිකට කරගෙන යන්න විශේෂයෙන් සකස් කරන්න දෙයක් නැහැ. හොඳයි අපිට ඊළඟට යන්න පුළුවන් ඊළඟට. වාර්තා අංක 4. ස්වාමීන් වහන්සේ මේක ටිකක් අමාරුයි කියවන්න මම පුළුවන් විදිහට කියවන්නම්. හොඳයි. තෙරුවන් සරණයි. සතිමත් පරයන්කය. පහසුවෙන් වාඩි වී මම දැන් මෙතන යයි සිතා ශරීරයේ දෙස හිත යොමු කරමි. ඉබේම වාගේ හුස්ම හිතට යොමු වේ. හුස්ම දෙස බලා සිටින විට ඊ타ත්ම ඉක්මනින් හුස්ම නොදැනී යයි. හිත යම් හිස් අවකාශයකට පිවිසේ. එම අවකාශයේ ටික වේලාවක් රැඳී ඉන්පසු සිතිවිලි වලට යයි. බොහෝ විට එම සිතුවිලි අතීත අනාගත සිතුවිලි වේ. සමහර සිතුවිලි හඳුනාගත හැකි නමුත් සමහරක් හඳුනාගත නොහැකි සිහිනයක් ලෙස දැනේ. සිතුවිලි වලින් සිත අරමුණට යොමු කළත් හුස්ම නොදැනී. හිත යන්නේ පෙරසේම හිස් අවකාශයකටයි. එම අවකාශයේදී සමහරක් විට හුස්ම ගන්නා බවට හැඟීමක් ඇතිවේ. නමුත් භාවනාව අවසන් වන තෙක්ම නැවත හුස්ම දැනීමක් ඇති නොවේ. පැයක පමණ භාවනාව පුරාවටම හිස් අවකාශයක් සිතුවිලි අතර දෝලණය වන බවක් සෑම පරයන්කයම වාගේ දැනී ඇත. සතිමත් සක්මන. මුලදී වම දකුණ කියා මෙනෙහි කර ඇවිදිමි. පතුල් ටයිල් පොළවේ තද වෙන ආකාරය දැනේ. පෙවර කීපයක් මෙම දැනීම වෙන ආකාරය නිරීක්ෂණය කළ පසු හිත සිතුවිලි වලට යයි. නැවත හිත අරමුණට පැමිණි බව දැනගන්නේ පතුලේ තදවීම දැනීමෙනි. පතුල් මාරු වෙන විට ශරීරයේ බර එක කකුලකින් තවත් කකුලකට මාරු වන ආකාරයත් ශරීරයේ දෙපැත්තට දෝලණය වන ආකාරයක් දැනේ. වරින් වර හිත සිතුවිලි වලට යයි. නැවත පතුල තදවන ආකාරය දැනීමෙන් හිත අරමුණට ආ බව දැනගනි. මෙලෙස යම් කාලයක් ගත වූ විට ඉබේම වාගේ ශරීරයේ ඉදිරියට ඇදී යන බව දැනේ. සක්මන පැයක් පමණ කාලයක්. කාර්යාන්තය හා සැසඳීමේදී හිත සිතුවිලි වලට යන ප්‍රමාණය වැඩි බව අවබෝධ වී ඇත. කාර්යාන්තයේදී හිත ගැන දැක ගැනීම වැඩි බවත් පෙනී ගොස් ඇත. භාවනාව දියුණු කර ගැනීමට අවශ්‍ය උපදෙස් ලබා දෙන ලෙස ගෞරවයෙන් ඉල්ලා සිටිමි. අවසන්යි ස්වාමීනි. හොඳයි. ඔතනදී ඉතින් ඇත්තටම අපේ සිත ගැන දැනගන්න එක හොඳයි. ඒක ඇත්තටම තව වර්ධනය වේවි, තව සියුම්ම දැනේවි. පහළ වෙන සියුම් විතරක නැත්නම් සිතුවිලි පවා තේරුම් ගන්න ලැබේවි. හැබැයි අපි ටිකක් තව කයත් එක්ක ඉන්න එකත් අවශ්‍යයි. දැන් අපි කය එක්ක ඉන්න අතරේ ඉබේටම හිත බැලෙනවා නම් ඒක වැරද්දක් නැහැ. දැන් මේ වார்த்தාවට අනුව තව ටිකක් කයත් එක්ක ඉන්නවා නම් ඒ තුලින් අපිට තව කය මූලික කරගෙන කය සම්බන්ධ කරගෙන කිසි අපහසුවකින් තොරව සතියයි සම්පජඤ්ඤයයි දිනු කරගන්න අවස්ථාවක් තියෙනවා. ඒකාග්‍රතාවයක් දිනු වේවි. ඒ නිසා තව ටිකක් කය ඇසුරු කරමින් භාවනාවේ නිරත වෙන්න. හොඳයි. වාර්තා අංක 5.
තෙරුවන් සරණයි. ගෞරවනීය ස්වාමීන් වහන්සේ. පර්යාංකය. නිතිපතාම දිගු කලක සිට සක්මනේ යෙදෙන මා දැසි සහිත ස්වභාවය නිසා පර්යාංකෙහි නිමග්න වුණා. හුස්මට සිත යොමු කොට සතිමත් වුණා. හුස්ම ගැනීම ගැන බාහිර පරිසරයේ සිසිල් නිසා නාසයේ මුල වදින හුස්ම ඉතා සිසිල් බව දැනුණා. එක හුස්ම රැල්ලක් නොව එකක් ගත් පසු තව එකක්. ඒ දෙක අතර ඉඩ ආදියද හුස්ම රැල්ල සමගම නිරීක්ෂණය වන අතර එය ඒ සමගම ගෙවි යනවා. සිහින් වී නොදැනී යනවා. වෙනස්කම් අඩුය. කයේ තිබෙන ස්වરૂපය නොදැනී ගියා. ඒ අතර දෙයක් සහ මුහුණත් දෙපා ගැනත් දැනීම අඩුය. යම් පමණකට බර ස්වභාවයක් උසුලුවේ පුටුවේහි තැන්පත් වී ඇති කොටසේය. සිතවිලි පැමිණීම ගැන මතක නැහැ. ආහාරගෙන වාඩි වී සිටීම නිසා ටික වේලාවකින් නිින්දට වැටුණා. කයේ විවිධ හැඩතල ගත්තත් නැවත කය ඉරියව්වට සමබර කරගත්තා. නිින්දට වැටෙන බර වූ සිත ආහාර පිරුණු පසු කුසේ ස්වභාවය ඒ අනුව හැසිරෙන කය සිසිලසිත හැකිලෙන කය ආදී දේවල්ද නිරීක්ෂණය කළා. අද උදෑසන යොම් පිහුම් කටයුතු ගැන දැනුවත්ය ක්‍රමවත්ය. සමහර වෙලාවට සතිමත් බව පර්යාංකයක හෝ සක්මනක සිටිනවා සේම හඳුනාගත නොහැක. නමුත් එදිනදා කටයුතු වලදී කැළඹුණියයි මා හඳුන්වන අරමුණු වලදී සිත හඳුනා ගන්නවා. බොහෝ ගැටදෑ කෙරෙහි මැදිහත් වෙනවා. යම් මොහොතක ගැටීමක් ඇලීමක් සිදු වුණත් ඒ බව නැවත දැනුවත්ය. නිෂ්ඵල බව එහි ස්වභාවය බව වැටහෙනවා. ඊයේ සවස සක්මනේදී සුපුරුදු පිටකමේදී කුඩා ළමුන් සහ වැඩිහිටි පිරිස විනෝද වෙද්දීම මා සක්මන් කළා. සක්මන තුලදී මා ඉක්මනින් අරමුණෙන් ගිලිහී යනවා. ඇවිදීම ගැනවත් කය පිළිබඳව වැටහීමත් පාවහන් පැලඳ සිටින බවත් නොදැනීම හරියට පාදී යනවාසේම ගමනේ යෙදුණා. සිතවිලි ඒම ගැන හෝ කම්පාවන කිසිවක් ගැන දැනීමක් නැහැ. දැනීමක් ලෙස තියෙන්නේ වම හෝ දකුණ තැබීම ගැනය. මේවා අවසානයේ හරියට සිත ගැන නිරීක්ෂණය වෙනවා. සංසාර ස්වභාවය ගැන අදහස් වෙනවා. හැම එකකින්ම කියා පාන්නේ නිර්ර්ථක බවය. එකම තැනකදී හිරවීමක් ලෙස මතුවන්නේ කෙලෙසද මේ ගැටේ ලිහා දමන්නේ කියාය. තවම මට විවිධ දේවල් මතුවනා කියා එපා වීමක් පසුතැවීමක් නැහැ. සතිමත් භාවය වැඩි දියුණු කර ගැනීමට ප්‍රතිපදාව තව තවත් තර කර ගැනීමට සිටේ. සිතම අඩුපාඩු විමසනවා. කියා දෙනවා. ඉක්මීම ඇති කල යුතු දේ ගැන ගොළු බෙල්ලෙකුසේ වසාගෙන සිටින යුතු බව කියා පානවා. මෙහෙම විශ්ලේෂණය වන විට බොහෝ නිදහසකට හිමිකම් කියනවා. ඔබ වහන්සේ දෙසූ ගිය අඟහරුවාදා සහ බ්‍රහස්පතින්දා දහම් දෙසුම මගින් තව තවත් ප්‍රතිපදාව ඍජුභාවයට පත් වෙනවා. අඩුපාඩු හැකිතරම් සකස් කරනවා. සිත පරදන විජිතයකට යා හැකි බවයි වැටහෙන්නේ. එදාට මා මගෙන් නිදහස් වේවි. අධ්‍යක්ී මැසුරෙන් යන මඟට ඇවසි උපදෙස් දෙන මෙන් කාර්මිකව ඉල්ලා සිටිනවා. ඔබ වහන්සේට සංවිධායක මඩුල්ලට පින් සිදු වේවා. නිවනින් සැනසේවා. අවසානයි ස්වාමීන් වහන්සේ. හොඳයි. ලොකු සාන්නාංශයට විශේෂයෙන් ලියලා තියෙන්නේ කෙසේ නමුත් අද ස්වාමීන් වහන්සේ සේනාසනෙන් බැහැර වෙලා වැඩ සිටින නිසා අද මට මේ අවස්ථාව කරන්න සිද්ධ වුණා. කෙසේ නමුත් උනන්දුවෙන් භාවනාවේ යෙදෙන බව පේන්න තියෙනවා. විශේෂ යමක් කියනවා නම් දැන් සක්මනේදී කොහොමත් ඉතින් අර මුල් කාලෙත් සක්මන ටිකක් කලබලකාරී ගතියක් තියෙන්න පුළුවන්. ඒ වගේමයි කියලා තියෙනවා වටපිට කට්ටියක් ඉන්නවා. ඒ අතරේ තමයි සක්මන් කරන්නේ එහෙම කියලා. ඒ නිසා පුළුවන් නම් ගෙදරදිත් සක්මන් මළුවක් හරි නැත්නම් කොරිඩෝ එකක් හරි ඒ වගේ තැනකුත් හදාගන්න. එතකොට අපිට ටිකක් අර කලබල නැති පරිසරයකත් සක්මන් කළා එකෙන් ගන්න පුළුවන් යම්කිසි ගුරුහරුකමක් යම්කිසි පුහුණුවක් ලබා ගන්න පුළුවන්. මොකද ඔය ඔක්කොම ටික ඇත්තටම බලපානවා. අපි සක්මන කරද්දී හැමතිස්සෙම ඒ වමනා එකලස සකස් වෙන්නේ නැත්නම් ඊට පස්සේ ඒ එකෙන් ලබන්න තියෙන ප්‍රයෝජනෙ ටිකක් අඩුයි. අපි මේ සක්මන කරලා ඒ හැදෙන සතිමත් බව අරගෙන આવොත් ඉඳ ගන්න පරයන්කයට එතකොට අන්න පරයන්කේ තව සාර්ථක වෙනවා. පරයන්කේ තව ගැඹුරකට සුයුම් බවකට යන්න ඉඩ කඩ ලැබෙනවා. ඒ නිසා ඒ ගැන ටිකක් සැලකිලිමත් වෙන්න කරන විදිහ හොඳයි. හයවෙනි වාර්තාව. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ. සතුටින් සක්මන් කරන්න යනවා. සක්මනේ මුල සිටගෙන මම දැන් මෙතන කියලා සිහියෙන් සක්මන පටන් ගන්නවා. යනවා, හැරෙනවා, එනවා. ආයෙම නැවත යනවා, හැරෙනවා, එනවා.
අරමුණු වලින් තොරයි. හිතට බරක් පීඩාවක් නැහැ. හිත බාහිරට ගියත් එනවා යනවා දන්නේ නැහැ. එනවා දන්නවා. ආවාම ධර්ම අවවාද නිසා හිතේ පසුතැවීමක් නැතිව අඛණ්ඩව සක්මන කරගෙන යනවා. නීවරණ යටපත් වෙලා. ඒ ගැන සතුටුයි. පරයන්කයට වාඩි වෙනවා. ලාවට S2 පිය වෙනවා. එකම තැනකට හිත ඉලක්කගත වෙනවා. අරමුණක් නැතිව නිදහසේ බලා ඉන්නවා. හිතට සැහැල්ලුයි. ලොකු සමාධියක් නැහැ. සක්මනේදී මෙන් හිත බාහිරට ගිහින් නැවත අරමුණක් නැති තැනට එනවා. කිසිම කලබලයක් නොවි බලාගෙන ඉන්නවා. 2026 හවස ධර්මදේශනයේදී සෑම චිත්තක්ෂණයක්ම අකුසලයක් නොවේවා. ඔබ වහන්සේගේ ගාම්භීර වදන් එදා හදවතේ ඇතුළාන්තයට ගියා. සිතුනේ කළ නොහැකි දෙයක් ලෙසයි. ගෞරවනීය ස්වාමීන් වහන්සේ, අද එය ප්‍රායෝගිකව අත්විඳිනවා. දිනකට පර්යංක සක්මන් කිහිපයක් කරනවා. ඒ තුල විනාඩි ගණනාවක් අකුසලයකින් තොරව චිත්තක්ෂණ පවතිනවා. ඇතැම් විට අරමුණක් නැති සිත හා බලා ඉන්න සිත නැහැ. සතිය තියෙනවා. ඉන්න බව දන්නවා. ධර්ම අවවාද ලබා දෙන සේක්වා. තෙරුවන් සරණයි. අවසන්. හොඳයි. මට තේරෙන විදිහට නම් කාලයක් තිස්සේ භාවනා කරන කෙනෙක් වගේ ඒ තොරතුරු මෙතන අන්තර්ගත වෙලා නැහැ. කෙසේ නමුත් මම උපකල්පනය කරනවා කාලයක් තිස්සේ භාවනා කරලා තියෙනවා. හිතේ එකඟතාවයක් වැඩිලා තියෙනවා. ඒ වගේමයි අපි තුමු ආනාපාන සතිය මූලික කරගෙන එහෙම නැත්නම් පිම්බීමක් හැකිලීමක් මූලික කරගෙන කායනුපස්සනාවේ ධාතු මනසිකාරයක් මූලික කරගෙන නැත්නම් වේදනානුපස්සනාවක් මූලික කරගෙන එම කාලයක් ගත කරපු බවක් මට හිතෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් නිවැරදි කරන්න මේට සම්බන්ධ වෙලා ඉන්නවා නම් වැරදි උපකල්පනයක්ද මම මේ කරන්න කියලා. මොකද දැන් හිත ඒ බඳු ප්‍රතිපදාවක් කරහා ගියොත් තමයි නිවැරදිව අපිට අරමුණක් ග්‍රහණය කරන්න නැතුව උපාදාන කරන්න නැතුව ඉන්න පුළුවන් පරිසරයකට අපේ හිතපත් වෙන්නේ. ඉතින් දැන් පෙන්눔 කරන්නේ මේ බඳු තත්වයකට හිත ටිකක්පත් වෙලා තියෙන බවයි. එතෙන්දී ඇත්තටම සැහැල්ලුවෙන් හිත පැවැත්වීමයි කරන්න තියෙන්නේ. ගැඹුරු සමාධියක් අත්‍යවශ්‍ය නැහැ. මුල් කාලෙදි තියෙන්න පුළුවන්. පස්සේ හැබැයි ගැඹුරු සමාධියට වඩා අවශ්‍ය වෙන්නේ ඒ හිතේ පැහැදිලි බව පවත්වා ගනිමින් හිතට ටිකක් නිදහස ලබා දෙමින් හිත කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා ඒ දිහා දැන ගැනීම. ඉතින් එතකොට අපි අර පුංචි දරුවෙකුට නිදහස දුන්නාම අපි අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් පොඩ්ඩක් ඇහැ ගහගෙන ඉන්නවා මෙයා ගිහිල්ලා ළඟ කරනවද වැඩි අල්ලනවද බඩ අල්ලනවද මොනවා හරි කටේ දානවද කියලා ඉතින් බලාගෙන ඉන්නවා. ඉතින් අන්නේ වගේ අපි දැන් හිතට නිදහස දීලා බලාගෙන ඉන්නවා හිත මොකද කරන්න කියලා. ඒත් හිත ගිහිල්ලා මමක් උපාදාන කළොත් අල්ලගත්තොත් ඒකෙන් සතියෙන් මතක් කරලා දෙනවා මතක් කරලා දුන්නාට පස්සේ නැවතත් හිත නිදහස් කරගන්නවා. ආයෙත් හිත ගිහිල්ලා මමක් උපාදාන කළොත් ওই විදිහටම සතියෙන් පෙන්නලා දෙනවා. ඊට පස්සේ ඒක නිදහස් කරගන්නවා. ප්‍රඥාවෙන් නිදහස් කරගන්නවා. ඉතින් මේ ක්‍රියාදාමය ඉතින් කාලයක් තිස්සේ කරන්න වෙනවා. එතකොට ඉතින් වැඩි අර ආතතියක් නැහැ. බොහොම සැහැල්ලු ගමනක් තියෙන්නේ. කරන්න තියෙන එකම දේ නැවත නැවත උපාදාන වලින් තොර හිත පවත්වා ගැනීම. ඒ පවත්වා ගැනීමත් පුළුවන් තරම් සාමකාමී අන්දමින් බරපතල විදිහට රළු විදිහට ගන්නෙ නැතුව හිතට ආතතියක් ඇති වෙන විදිහට කරන්නේ නැතුව හිත බොහොම සැහැල්ලුයි. කිසිම ආතතියක් ගොඩ නැගෙන්නේ නැති විදිහට කරන්න තමයි උත්සාහත් වෙන්න තියෙන්නේ. හොඳයි. වාර්තාංක 7 අවසරයි ස්වාමීන් වහන්සේ. සක්මන අඩි 20ක් පමණ සිමෙන්ති පොළවක් මත පැය භාගයක් පමණ වම් පාදයෙන් හැම විටම ආරම්භ විය. සම්පූර්ණයෙන් පාදයෙන් 4/3ක් පමණක් පළමුව පොළවේ ස්පර්ශ වේ. වම් මහපට ඇඟිල්ල අවසානයේ පොළවේ ස්පර්ශ වේ. ඉන්පසු දකුණු පාදයේ 3 කාලක් පමණ මුලින් පොළවේ ස්පර්ශ වේ. එය වම් පාදයේ මෙන් නොව පළමුව දකුණු පාදයේ වම් පැත්තේ සිටත් අවසානයේ සුළඟිල්ලෙනුත් අවසන් වේ. පොළවේ තද ගතිය හොඳින් දැනුනි. වම් පාදයට වඩා දකුණට වැඩි බරක් යොදමින් බිම ස්පර්ශ වන බව දැනුනි. දකුණු දණහිසෙන් ඉතා කුඩා වේදනාවක් දැනුනි. සෑම සක්මන් වාරයකදීම පියවර 5ක් 10ක් පමණ සිත විසිරෙන බව දැනුනි. නැවත යලි සක්මනේ සිහිය පිහිටුවා ගත්තෙමි. අවට ශබ්දවලට සවන් දුන්නෙමි. නැවත සක්මනේ හිත පිහිටුවා ගතිමි. පර්යංකය. අර්ධ පර්යංකයෙන් පැයකමාරක් පමණ ඝනකම ඇති කොට අර්ධ පර්යංකයෙන් එකමාරක් පමණ ඝනකම ඇති කොටේ අගට
පිටුපස පමණක් පිහිටනසේ මිනිත්තු 40ක් පමණ. මූල කර්මස්ථානයේ ආනාපාන ආශ්වාස ප්‍රශ්වාසය. හුස්ම ඉහළ පහළ යාමට අවධානය යොමු කර සිටිමි. නාසික දොරටුවේ හුස්ම රැල්ල වදින ආකාරය දිහා බලා සිටිමි. වම් නාසයේ අග සීතල වැඩි ඇතුල් වේ. සමහර විට නාසිකා දොරටු දෙකෙන්ම සිහිල්ව වාතය ඇතුල් වේ. පිටවීම යන්තම් වම් නාසයේ අග දැනුනි. පොට්ටේට ස්පර්ශ වී ඇති දකුණු පාදයේ තද ගතියක් දැනි පසුව ගලක් තරමට තද ගතියක් දැනුනි. දකුණු පාදයේ පහළ කොටස කිරි වැටී තිබුණි. අපට ශබ්ද වලට කන් යොමු කළෙමි. සැරෙන් සැරේ සිත විසිරුනි. සෑම අවස්ථාවකම නැවත අරමුණට පැමිණීමි. දවල් 12ට එලාම් තියෙන විට පරයන්කය අවසන් කළෙමි. තෙරුවන් සරණයි. අවසන්යි ස්වාමීනි. හොඳයි විශේෂ යමක් ඉතින් කියන්නේ නැහැ. බහුලීකృత කරන්නයි තියෙන්නේ. අපිට ඒ කියන්නේ හුඟක් වෙලාවට කරන්න තියෙන්නේ බොහොම සරල දෙයක්. නමුත් ඒ සරල දේ නැවත නැවත කිරීමයි අවශ්‍ය වෙන්නේ. ආනාපාන සතිය කරනවා. එතෙන්දී ආනාපාන සතියේ නැවත නැවත අපි අදත් යදෙනවා, හෙටත් යදෙනවා, නිදනත් යදෙනවා. ඒ විදිහට අපි දිගට යෙදෙනවා. ඒ හරහා තමයි කුඩා කුඩා ප්‍රමාණ වලින් එක දවසට වැඩෙන්න බැලුවම හරිම පොඩ්ඩයි. හැබැයි කාලයක් තිස්සේ මේ විදිහට අඛණ්ඩව කරගෙන යනකොට අන්න තමයි තේරෙනවා තමන් තුළ සතියක් දියුණු වෙන හැටි. ඊළඟට හිතේ එකඟතාවයක් ගොඩනගෙන හැටි. ඊළඟට අරමුණක් දිහා සියුම්ව බලන්න පුළුවන් හැටි. ඉතින් ඒ විදිහට අර තමන්ට ඒ කුසලතාවයන් වර්ධනය වෙන හැටි කාලයක් කෙරුණාට පස්සේ තේරෙන්න ගන්නවා. දැන් මේකේ සක්මනේදී කියලා තිබුණා ටිකක් අර ඔහේ යනගතියට වගේ එනවා කියලා. සතිය දැන් එතන ටිකක් පිහිටලා තියෙනවා. දැන් අරමුණ ගැන ටිකක් තව විමසන්න. ඒ කියන්නේ පාදයේ ස්පර්ශ වෙනකොට මොනවද දැනෙන්නේ? තද ගතියක් විතරද දැනෙන්නේ? නැත්නම් ගොරෝසු ගතියක් විතරද දැනෙන්නේ? මෙතන නැද්ද තව සුන්දු ගතියක්, මුරුදු ගතියක්, තෙත් ගතියක්, වියලි ගතියක්, උණුසුම් ගතියක්, සිසිල් ගතියක්? මේ විදිහට මේවා නැද්ද කියලා පොඩ්ඩක් විමසුම් බැල්මකින් නැත්නම් කුතුහලයක් සහිතව ඒ දිහා විමසිල්ලෙන් බලන්න. එතකොට අපි තව පියවරක් ඉදිරියට යනවා. සතිය පිහිටව ගත්තා. සතිය පිහිටව ගත්තට පස්සේ අපි ඒක සම්පජඤ්ඤය දිනු කරන්න යොමු වෙනවා. ඉතින් ඔන්න ඕකත් වැදගත්. නැත්තම් ඒක හිත කරන්නේ හිත ටිකක් කම්මැලි. හිත නිකන් ඔහේ අර සතියෙන් හදලා දෙන ඒ මානසික සැහැල්ලුව තුල සෑහීමකටපත් වෙලා යන්න ඉඩ තියෙනවා. නමුත් එතනදී අපි පොඩි උනන්දු කිරීමක් කරන්න ඕනේ. ඒ හිත පාවිච්චි කළා ඒ ගොඩනැගිච්ච ඒකාග්‍රතාවය පාවිච්චි කළා ඒ දැනෙන අරමුණ විමසන්න අපි පටන් ගන්නවා. ඒක මුලදී අල්ලලා දෙන්න ඕනේ. හරියට නිකන් අර අට්‍රැක්ටර් එකක් ස්ටාර්ට් කරලා දෙනවා වගේ අතින් කරකවලා. මෙතෙන්දිත් අපි පොඩ්ඩක් මැදිහත් වෙලා හිතට ඒ ඒකාග්‍රතාවය පාවිච්චි කළා ඒ අරමුණ විමසන්න පුරුදු කරන්න ඕනේ. ඒ සඳහා උත්සාහවත් වෙන්න කියලා මතක් කරනවා. වාර්තාංගාට මට සක්මන් කිරීමට ලැබුණේ අඩි 15ක් පමණ දුරක්. එය මදි බව ගොඩක් වෙලා යනකම් හිතුණා. ඊට පසු කකුල් තියෙනකොට ඩොක් ඩොක් හඩක් පිටවන බව හිතුණා විලුඹි. පැය භාගයක් පමණ යන විට දකුණු කකුල රිදෙන බව දැනුණා. මම දක්ෂිනාවර්තවයි හැරුණේ. එය හරිද? තවත් ටික වේලාවක් යනකොට පොඩියට වීසි වෙන බවක් දැනුණා. මුලදී දුර ගැන හිතුණා. ඊළඟට ඔරලෝසුවේ ටික් ටික් හඬ ඇහුණා. හිතට එක එක අදහස් ආවා. අවසානයේ කකුලේ රිදීල ගැන හිතුණා. පොඩි ශාන්ත ගතිය දැනෙනකොට නැවැත්තුවා. වාඩි වෙලා භාවනාවේදී හුස්ම ගැන කල්පනාවෙන් හිටියා. ඒත් ඒක හරියටම තේරෙන්නේ නැහැ. ටික වේලාවක් යන විට නිදිමත දැනුණා. නිදිමත නවත්ත ගන්න බැරි වුණා. හොඳටම නිින්ද ගිහින්. ඒ ගැන මට තව තේරුම් කරගන්න ඕන. ස්තුතියි නිරෝෂණී. අවසන්යි ස්වාමීනි. ඔව් හුඟක් වෙලාවට ඕක වෙන්න පුළුවන් ආරම්භක කාලේදී. මොකද අපේ පුරුදු වෙලා තියෙන බොහොම කලබලකාරී පරිසරයක නැත්නම් කලබලකාරී ජීවිතයකට නම් රාජකාරී බහුල නම් වැඩ කීපයක් එකවර කරනවා නම් එතකොට භාවනා කරන්න කියලා අපි සතිය පිහිටවන්න පටන් ගත්තාම එතන කරන්න තියෙන බොහොම සරල දෙයක්. ඉතින් එතෙන්දී හිත අනිවාර්යෙන් නින්දට වැටෙනවා. මොකද ලොකු දෙයක් නැහැ කරන්න. අපේ හිත අවදියෙන් තියෙන්නේ කෝටියක් වැඩ පටලවා ගත්තාම ඔන්න අවදියෙන් තියෙනවා. නමුත් දැන් මෙතෙන්දී එහෙම නැහැ. කය ඉඳවලා බොහොම සැහැල්ලුවෙන් එක සරල වැඩක් තමයි කරන්න තියෙන්නේ. එතකොට ඉතින් හිතට හරි කම්මැලි කරන්න දෙයක් නැහැ. කටයුතු බහුල නැහැ. ඒ හරහා යා නින්දට වැටෙනවා. හැබැයි දිගට කරන්න අවශ්‍යයි. ඒ නිසා ටිකක් වැඩිපුර සක්මනේ දෙන්න. තාම ඉඳගත්තට හිත එකඟතාවයක් ගොඩනගෙන බවක් නැහැ. මොකද ඒ අවදිමත් ගතිය දුර්වලයි. ඒ නිසා ටිකක් වැඩිපුර සක්මනේ දෙන්න. සක්මනේ දෙනකොටත්
ඕනනම් මෙනෙහි කිරීමක් පාවිච්චි කරන්න. වම් පාදයේ පොළවේ වදිනකොට වම කියලා මෙනෙහි කරනවා. ඒක නිකන් වදින්න කලින් මෙනෙහි කළා වැඩකුත් නැහැ. වැදිලා කාලයක් ගියාට පස්සේ මෙනෙහි කළත් වැඩක් නැහැ. වදිනවත් එක්කම. පාදයේ පොළවේ ස්පර්ශ වෙනවා. ස්පර්ශ වෙනවත් එක හොඳට දැනෙනවා. දැනෙනවත් එක්කම වම කියලා මෙනෙහි කරනවා. ඊළඟට දකුණු පාදයේ පොළවේ ස්පර්ශ වෙනවා. ඒක හොඳට දැනෙනවා. දැනෙනවත් එක්කම දකුණු කියලා මෙනෙහි කරනවා. මේ විදිහට මේ මෙනෙහි කිරීම අපිට පුළුවන් මෙනෙහි කිරීම තුළින් අපිට පුළුවන් අර විසිරිච්ච හිත ටිකක් මේ මෙල්ල කරගෙන අරමුණට අරගන්න ඒ තුලින් තව ටිකක් ඉස්සරහට යන්න පුළුවන් ගතියක් එනවා. දැන් ඒකත් හරි ගියේ නැත්නම් ඒත් හිත හොඳටම වල්මත් වෙන ගතියක් තියෙනවා නම් ඕක තව ටිකක් බරපතල කරලා දෙන්න පුළුවන්. පාදයේ ඔසවනකොට ඔසවනවා කියලා මෙනෙහි කරන්න පුළුවන්. තබනකොට තබනවා කියලා මෙනෙහි කරන්න පුළුවන්. ඊළඟ පාදයට ඔසවනකොට ඔසවනවා කියලා මෙනෙහි කරන්න පුළුවන්. තබනකොට තබනවා කියලා මෙනෙහි කරන්න පුළුවන්. ඒ හරහා අපි ටිකක් පියවර ගන්න වැඩි කරා. හිතට තව ටිකක් කාර්යයක් පැවරුවා. නැත්නම් විතර්ක කිරීමක් අපි තව එකතු කරගත්තා. ඒ මෙනෙහි කිරීම අපි මෙතෙන්දී ප්‍රයෝජනයට ගත්තා. එතකොට ඒ ඔසවීමේ මුළු ක්‍රියාවලිය දැනගන්න ඕනේ ඔසවනවා කියලා මෙනෙහි කරන්න ඕනේ. තැබීමේ මුළු ක්‍රියාවලිය දැනගන්න ඕනේ තබනවා කියලා මෙනෙහි කරන්න ඕනේ. එකපාරයි හැබැයි මෙනෙහි කරන්න. හොඳට දැනගත්තා ඔසවනවා කියලා එකපාරක් මෙනෙහි කරා. ඊළඟට තබන එක හොඳට දැනගත්තා දැනගන්නවත් එක්ක තබනවා කියලා මෙනෙහි කරා. ඊළඟ පාදයටත් ඒ ආකාරයෙන්ම. ඉතින් ওই විදිහට අපිට ඔසවනවා තබනවා කියන මෙනෙහි කිරීම හරහාත් ඕක තව ටිකක් සාර්ථක කරගන්න පුළුවන්. ඒ නිසා ඔය උපක්‍රම පාවිච්චි කළා ටිකක් වැඩේට බහින්න කියලා මතක් කරනවා. හොඳයි. අවසරයි සාමික. ඔව්. නමදින් වාර්තා. අතිශීලයෙන් සාමිකයෙන් අවසරයි. චුට්ටක් ඇහෙනවා මදි කවුද තා පොඩ්ඩක් හයියෙන් කියන්න. අතිපූජනීය ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. සතිමත් සක්මන. කොන්ක්‍රීට් ස්ලැබ් එක මත නිදහසේ දීප විටක් ඇවිද නැවතී විටක් දැනීම ශරීරයේ දෙස බලා සතිමත් සක්මන ඇරඹු අතර දක්න වම වශයෙන් මෙනෙහි දෙමින් යටි කායයට සිත යොමු වුනි. මෙසේ කරගෙන යාමේදී පොළවේ රළු වියලි ස්වභාවයද යම් යම් තැන්වලදී යටිපතුලට තෙත් වූ බවද දැනුණු අතර දකුණේ සහ වම් පාය වෙනස්කම්ද එක් පැත්තකට ගමන් කොට හැරෙන අවස්ථාවේ දෙපායේ විලුඹ ලේවකය කොට්ටේ සහ ඇඟිලිවල යට ස්පර්ශයේ වෙනස්කම්ද දැනුනි. යම් ඇඟිලි ස්පර්ශ වුවද ඒවායේ යම් යම් පැති පමණක් බරක් සමග බිමට ස්පර්ශ වන සැටිද සුලංගිල්ල බිම ස්පර්ශ නොවන බවද කුඩා වැලි කැටි යටිපතුලට වැදී සියුම් මාංශපේශී සෛල වැනි කොටස් වල ගැටී එන වේදනාව ඉතා සියුම් කොටුනූල් වැනි ආකාරයකින් විහිදී යන සැටිද නිරීක්ෂණය වුණි. මෙසේ කරගෙන යන අවස්ථාවලදී සිත විවිධ කරුණු විචාරය වන සැටිද ධර්මානුකූලව ඒවාට පිළිතුරු සොයමින් සිතින් විමසන සැටිද බලා සිටි අතර සක්මන සමග ඇතිවෙමින් වෙනස් වෙමින් පැවතුමින් නැති වී යන අනිත්‍ය ස්වභාවයද සංසාරික බොජයක් වැනි වූ දුක් ස්වභාවයද මමය මගේය මාගේ ආත්මය ලෙස ගත නොහැකි සියුම්ව විහිදී යන තරංගාකාර වූ ශක්ති ස්වභාවයන්ද සිතින් දකින සැටි බලා සිටියෙමි. එසේම සිහින් ගහි පොදක් කඩා වැටෙන බවත් සක්මන අතර වාරයේ දැනුම් අතර ඒවා බිම ගැටී එන හඬත් සමග ඇති වී නැති යන අනිත්‍ය බවද නිරීක්ෂණය වුණි. ඉතා තදින් දැනෙනු රතිඤ්ඤා හඬකට සිත තිගැස්සෙන විට එය ආත්මය කොට අල්ලා ගැටෙන සැටිද මෙනෙහි විය. නැවත එවැනි හඬක් ඇසුනද එය නොදැනෙන තරම් විය. මෙසේ විනාඩි 40ක් පමණ සක්මන් කරන අතර නාසයේ අග යන සත්වයේ ස්පර්ශයද සියුම දැනුනද ඒ දිශාවට ගොස් හැරී ඉදිරියටදී සක්මන අවසන් කළෙමි.
ඉදිරියටත් කරගෙන යාමට ඔබ වහන්සේගේ අවවාද අනුශාසනා පතමි. නිස්සාරණ වනයේ ස්වාමීන් වහන්සේලාද සංවිධායක මඩුල්ලට සහභාගී වන සැමට බොහෝ කුසල් වේවා. තෙරුවන් සරණයි. හොඳයි. මෙතෙන්දී අර පොඩ්ඩක් දැන් අපි සක්මනේදී අත්දැකීමක් ලබනකොට ඒ අත්දැකීම විග්‍රහ කරගෙන අපේ සුතමේ ඥානෙ ඉස්සරහට එන්න පුළුවන්. පොතේ පතේ කියවපු දේවල්, බණක අහපු දේවල් ඒව ඇවිල්ලා අපිට උපදෙස් දෙන්න පටන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ තද ගතිය, මේක ඇවිල්ලා පටවි ධාතුව, මේක මෙහෙමයි, මේක මෙහෙමයි කියලා මොනවා හරි යා කියවන්න පටන් ගන්න පුළුවන්. ඒකට ඒක අනුමත කරන්න යන්න එපා. පුළුවන් නම් ඒක නිශ්ශබ්ද කරගන්න තමයි අවශ්‍ය වෙන්නේ. එතකොට අපිට අවශ්‍ය වෙන්නේ බොහොම සංසුම් මනසකින්, ඒකාග්‍ර මනසකින්, කතා නොකරන මනසකින් තමයි මේ කටයුත්ත කරන්න වෙන්නේ. දැන් හුඟක් වෙලාවට අපි බණ හුඟක් අහලා, පොත්පත් හුඟක් කියවලා ඉන්නකොට එයාගේ හිතේ ඔය විතර්ක මේ මතුවෙන ස්වභාවය හුඟක් වැඩි. එයා දන්නවා. ඒ කියන්නේ මේකේ මෙන්න මෙහෙමයි වෙන්න තියෙන්නේ, මෙන්න මේ විස්තර තමයි මේකේ තියෙන්නේ කියලා එයා හුඟක් දේවල් අහලා බලලා තිනවා. එතකොට අපි ලබන ඍජු අත්දැකීම යටපත් කරගෙන අර හිතේ ධාරණය කරගෙන ඉන්න දේවල් ඉස්සරහට පයින්නවා. ඒක මෙතෙන්දී මේ පාඩුවක් ඇත්තටම. භාවනාමය ඥානයන් දිනු කරන මට්ටමකදී අපිට වැදගත් වෙන්නේ සුතමේ ඥානය පොඩ්ඩක් පැත්තකින් තියෙන එක. බොහොම ආධුනික මනසකින් තමයි කරන්න තියෙන්නේ. සරල මනසකින්. පුංචි දරුවෙක්ගේ වගේ මනසකින් තමයි අපි කරන්න ඕනේ. ඒ බඳු මනසක තමයි මේ පුංචි කුතුහලයකින්, බොහොම නැවුම් බවකින් මේ වෙන දේ දිහා අලුත් මුහුණුවරකින් බලමින් මේ කටයුත්ත යෙදෙනවා. ඒ නිසා ඒ කාරණාවත් පොඩ්ඩක් මතක තියාගෙන හිතට පොඩ්ඩක් කියන්න මේ කට වහගෙන පැත්තකින් ඉන්න කියලා තමන් හිමීට අත්දැකීමට මුල් තැන දීලා වැඩේ කරගෙන යන්නයි තියෙන්නේ. හොඳයි. 10 වන වාර්තාව සක්මන. ඔසවනවා, ගෙනියනවා, තබනවා කියන සක්මන ආරම්භ අඩි 15ක් දිග ටයිල් පොළොව මත සතිමත්ව එය සිදුවිය. පසුව පාදයේ තබන විට දැනෙන තද ගතිය ටයිල් පොළොව තුල සිසිල පාදයට බර තබන විට දැනෙන විදි ස්වාමීනාථගේ විදීමද කියලා අය කමන්නේ. මොකක් හරි කමන්නේ. අත්විඳෙන් ධාතු ලක්ෂණ දුටු වෙමි. පරයන්කය ආශ්වාස ප්‍රශ්වාසය එහි දිග සිටි බව අත්දැක වෙමි. හිත වේලාවකින් හිත විසිරීමද දැක අරමුණටගෙන සතිමත්ව සිටින විට මුළු හුස්ම කය දැකගත්තෙමි. ආශ්වාසය ඉතා සියුම් වූ විට ධාතු ලක්ෂණ වලට සිත යොමු කළෙමි. ස්වාමීන් වහන්සේ එම වාර්තාවෙන් පමණයි. හොඳයි. ඉතින් මේ ධාතු ලක්ෂණ වලට හිත යොමු කරාම දැනෙන විස්තර මේකට ඇතුළත් කරන්න. කියන්නේ ක්‍රමේ නිවැරදි. හැබැයි විස්තර මදි. අපි ආනාපාන සතිය සියුම් වෙනවා. සියුම් වුණාට පස්සේ කයේ ඉබේට නම් මතුවෙන්නේ ධාතු ලක්ෂණ හොඳයි. ඒවට අවධානය යොමු කරන්න. මොනවද හම්බ වුනේ කියලාත් ලියන්න. මොනවාද තමන්ට මුණ ගැහුනේ, මොනවාද හඳුනාගත්තේ, මොන ධාතු ලක්ෂණද හඳුනාගත්තේ, ඒවා කොතරම් හොඳට තමන්ට තේරුණාද, නැත්නම් නිකන් ඔහෙ තාමත් මතු පිටින් විතරද තමන්ගේ හිත තියෙන්නේ, ඒවා බලද්දි හිත විසිරුණාද, ඔය විස්තර ටිකක් ඇතුළත් කරන්න. එතකොට අපිට තව ටිකක් මේ වාර්තාකරණය හරහා සංනිවේදනය කරගන්න පුළුවන්. හොඳයි. ලිඛිත වාර්තා එපමණයි සාමිනා. හොඳයි. අපිට ලැබිලා තියෙන ලිඛිත වාර්තා එපමණයි. ඉතින් කාට හරි වාචික වාර්තාවක් ගැටලුවක් ඉදිරිපත් කරන්න තියෙනවා නම් ඉතින් අවස්ථාව දෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට සාකච්ඡාව අවසන් කරන්නත් පුළුවන්. කාට හරි ප්‍රශ්න ඉදිරිපත් කරන්න අවශ්‍ය නම් ඔයගලන්ගේ Zoom මත ඔසවලා අපිට දැනුවත් කරන්න අපිව. එතකොට ඔයගලන්ට අන්මියුට් කරලා ප්‍රශ්න ඉදිරිපත් කරන්න පුළුවන් ස්වාමීන් වහන්සේ. හොඳයි. මම හිතන්නේ විශේෂ ප්‍රශ්නයක් නැහැ. ආයෙ කෙනෙක් ඔන්න ආවා. හරි. ඔයනිට අන්මියුට් කරලා කතා කරන්න පුළුවන්. ස්වාමීන් වහන්සේ. ඔව්. මට කියනවද? ඕකේ, ඇහෙනවා. ස්වාමීන් වහන්සේ මම මේ සක්මන් භාවනාව සිද්ධ කරනකොට මේ මට පයේ සීතල ගතිය
පාර දැන් මාරු වෙනකොට ස්වාමීන් වහන්සේ මේ සක්මන් භාවනාවේ දෙන මේ අර එක් වේගයන් වලට මේ සක්මන් කිරීමේදී මේ මට දැනෙන ස්වාමීන් වහන්සේ දැන් අර මේ එක පායක් ඔසවලා අනිත් පාය තියෙනකොටම මේ අර කොයි වේගෙන් ගියත් ඒ ගන්න කාලෙ එකයි කියලා මට තේරුණා. අද සක්මන් භාවනාවේ මේ කරද්දී තව මේ සීතල ගතිය දැනෙන මට අයිපොළේ සක්මන් කළේ මට පර්යාංක භාවනාවේදී මේ ඇවිල්ලා මේ සක්මන් භාවනාවට පස්සේ පර්යාංක භාවනාවට ආවට පස්සේ මේ හුස්ම රැලි ඉස්සෙල්ලා දැක්කා. ඊට පස්සේ මගේ මේ නිකන් අපේ ඔළුව නිකන් ඉගලින් වගේ තමයි මම ඉඳගෙන පහළ ඉඳගෙන ඒ කියන්නේ හුස්ම රැල්ල දැනෙනවා වගේ දැනුනේ. ඊට පස්සේ මට නිදි මතකයක් දැනෙනවා. දෙපන් ඔළුව කඩා වැටෙනවා කියලා මට තේරෙනවා. ඒත් මං සතියෙන්මයි හිටියේ. ඊට ටික වෙලාවක් ඊට පස්සේ මම නිින්ද ගියා. නිින්ද ගිහිල්ලා ඊට පස්සේ මට ඇහැ දෙනකොට මේ මට දැනෙන සමිනාස මගේ ඇඟ නිකන් පොඩි අඟුටි පිටක වගේ පොඩි වෙලා මම පුටුවේ නෙවෙයි ඉඳගෙන ඉන්නේ මේ ඒක මං ඉඳලට ගිහිල්ලා කියලා. මගේ ඇඟ දැන් මගේ කකුල් දෙකේ තියෙනවා කියලා මට එහෙම දැනුන්නේ නැහැ. මම ගොඩක් කිවලින් ඉවිලා මේ ඒ කියන්නේ මේ අද දවසේ මට පරයන්ක භාවනාවේදී ලැබුණ විශේෂත්වය කියන එක තමයි. හොඳයි. ඔය වගේ දේවල් වෙනවා. ඒ කියන්නේ මොතන ඇත්තටම 11 ආකාරයක් විතර වගේ පෙන්ලා තියෙනවා. සමහර ලාවට අපිට ආශ්වාසය ඊටාම ළඟින් දැනෙන අවස්ථාවක් තියෙන්න පුළුවන්. නැත්නම් වෙලාවට නිකන් දුරින් දැනෙන අවස්ථාවක් තියෙන්න පුළුවන්. දුරින් දැනනවා කියන්නේ නිකන් අපි ඉන්න තැන අයින් වෙලා, අපි ඉන්න තැන හුඟක් ඈත් වෙලා, අපි බලන් ඉන්න තැන හුඟක් ඈත් වෙලා ආස්වාස ප්‍රසආස ක්‍රියාවලිය වෙන්නේ වෙන තැනක. ඒ වගේ ඒතර දැනෙන්න පුළුවන්. ඒතර නිකන් අපි ඉන්න අර නිරීක්ෂණය කරන කේන්ද්‍රය වෙනස් වෙනවා. දැන් කිව්වා වගේ අපි ඉන්නවා නිකන් උඩ තැනක ඉඳලා මේ බිම තියෙන පුංචි කයක තියෙන ඒ වෙනස්කම් දිහා බලාගෙන ඉන්න ස්වභාවය. එහෙම නැත්නම් කය ලොකු වෙලා අපි ඉන්නවා පැත්තකින් මේ ලොකු වෙච්ච කයක ඒ ආස්වාස ප්‍රස්වාස ක්‍රියාවලිය දකින්න ස්වභාවය. නැත්නම් මෙලාට බොහොම ගොරෝසු ආස්වාස ප්‍රස්වාස දකින්න අවස්ථාවක්. නැත්නම් මෙලාට බොහොම සිනිඳු ආස්වාස ප්‍රස්වාස දකින්න අවස්ථාවක්. නැත්නම් මෙලාට බොහොම රළුයි ඒක කිසි නැහැ ආස්වාදනීය බවක් ඒ බඳු ආස්වාස ස්වභාවයක්. නැත්නම් මෙලාට බොහොම ප්‍රණීතයි ආස්වාසයක් ප්‍රස්වාසයක් ගානේ හිතේ ප්‍රමෝදයක් ඇති වෙනවා ඒ බඳු ස්වභාවයක්. ඉතින් මේ විදිහට මේ ඔය ක්‍රියාවලිය වෙනස් වෙනවා. ඇත්තටම ඉතින් අපේ හිතේ තියෙන අර මොකක්ද ඔකට කියන්නේ මේ පර්ස්පෙක්ටිව් එක අපි එතන ඒ බලන දෘෂ්ටි කෝණය තමයි වෙනස් වෙන්නේ. ඒකේ වැරද්දක් නැහැ. ඒක විටින් විට වෙනස් වෙන්න පුළුවන්. ඒක නිතර ඒ විදිහටම තියෙන්නේ නැහැ. දැන් අද ওই විදිහට දැනුණාට සමහරවිට ඊළඟ පර්යංකයේදී හෝ එම නැත්නම් හෙට බලන්න ගියාම ඔහොම එකක් නැහැ. සමහරවිට හෙටත් එන්නත් පුළුවන්. ඊට පස්සේ අනිද්දා එන්නේ නැහැ. ඒ වගේ ඉතින් ඕවා වෙනස් වෙනවා. ඒක අර අලුතෙන් අත්දකින්නකොට ඕක පොඩි අරුමයක් තියෙනවා. හැබැයි ඔක්කොම ඕවා මේ එහෙට මෙහෙට වෙනස් වෙන ගතියක් තියෙනවා. ඒ නිසා කරන විදිය හොඳයි. හිතේ ඒකාග්‍රතාවයක් වැඩෙන බව, ක්‍රමයේ අහුවෙලා තියෙන බව තේරෙනවා. ඒ නිසා දිගට කරගෙන යන්න. ඊළඟ අවස්ථාව දීපිකා මහත්මියට අන්මියුට් කරලා කතා කරන්න. ඔව් චුට්ටක් වාර්තාව ලියක් ස්වාමීනාහස පොඩ්ඩක් ඇහෙනවා මදි පොඩ්ඩක් හයියෙන් කියන්න. ස්වාමීනාහස දැන් ඇහෙනවද? ඔව් ඇහෙනවා. ස්වාමීනාහස මම වාර්තාව ලියාගෙන තිබුණා මට එවන්න විදිහක් තිබුණේ නැත්නම් මම මේක කියවන්නද? හරි හොඳයි. ස්වාමීනාහස මම පළමු වතාවට මේ වැඩසටහනට සහභාගී වුණේ සතුටුමත් සක්මන ආදී විස්තර කමන පොඩ්ඩෝරේ නමුත් සැදරෝග සාමාන්‍ය විදිහට සුදුසු වරක් ඇවිත් පස්සේ මම සතුටුමත් ඇවිදිනවා යන සිත අධිකන් කරගෙන කෙනෙන් වම දකුණ ලෙස තබමින් දකුණු පාදයේ තබමින් දකුණ ලෙස වම් පාදයේ තබමින් වම ලෙස පාදයේ සිට යොදමින් සක්මන් කරමින් ළඟට ගණකම පාදයේ දැනුනි. වාචිකට ඇතම් ශබ්ද යාන්ත්‍රණයට ඇතුළත් ඒකෙන් අවධානය දැඩි ලෙස යොමු නැතිවෙන්නේ. නමුත් ඇතම් ශබ්ද පැහැදිලි
පැහැදිලිව හඳුනාගත්තා. විනාඩි 30ක් පමණ යන විට නිදිමත ගතියක් වගේ දැනුණා. නැවත නිදිමතක් දැනුණා කියලා දැනගෙන මට එක තැනකින් හිටගෙන නැවත විනාඩි 15ක් පමණ සක්මන් කළොමු. ළඟතර කලින්ට වඩා කකුලක සුමුදු බවක් දැනුණා. වටපිට ශබ්ද වලින් විතරක් කරදරයක් නැත. සක්මන කලින්ට වඩා පහසුවක් දැනුණා. ඊපස්සේ මම පරයන්කයට ගියෙමි. සතිවත් පරයන්කය. මම දැන් සෝසේ වාඩි වෙනවා යන දැන් පියාගෙන වාඩි කරවා ඇති කය දෙක බැලුණි. දැක්කේ ශබ්දේ කනට ඇසුණා. වහිනවා කියලා දැනගතිමි. නැවත කයට කිසිලෙදෙන්නේ. ආර්ධ පරයන්කෙන් ඉති මගේ පාදේ මෙරි තිබුණ තැන මට වේදනාවක් දැනුණා. වේදනාවක් සිහිකලා. ටිකකින් වේදනාව නැතිව ශරීරයට පහසුවක් දැනුණා. පපුපෙට එතනින් පහත් වෙන බව හඳුනා දැනගන්න ලැබුණා. උත්සවලට එතනවා නිසා පහත් වෙනවා දැනගතිමි. ඇතැම් සිතුවිලි විතර ආවත් ඒ ඔස්සේ නොගියෙමි. එක වේලාවකින් එතන පහත් වෙන පපු ප්‍රදේශය මට එතන පහත් වෙන සමාන සිහිනියා දැනුනි. මා ඉඳගෙන සිටින බව හොඳින් දැනුණා. වටපිට ශබ්ද වලින් තරම් කරදරයක් නොවුනි. වහන්සේලාට පෙරවන් සරණයි ස්වාමීන් වහන්සේ. මට දැනගන්න ඕන ස්වාමීන් වහන්සේ මේ යන පිළිවෙල හරි විදිහට ස්වාමීන් වහන්සේ වහන්සේගේ දේශනාවලට ගොඩක් අහුම්කම් දීලා ඒතර අත්මත් කරගන්නවා. අත්‍යන්ත සුරක දවස පුරාම සත්‍යමත් ගත කරන්න උත්සාහ කරනවා ස්වාමීන් වහන්සේ. මම හිතන්නේ මේ අපිට ඇහෙන්නේ නැහැ දැන් නම් මොකක් හරි ඔතන මයික් එකේ ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඇහෙන්නේ නැහැ. ඔව්. මේ අර මුල ටික මට ඇහුණා වාර්තාව. හැබැයි අන්තිමට මොකක්ද අහපු ප්‍රශ්නේ ඒ තරම පැහැදිලි නැහැ. ආයි කියනවද ඒ ටික? පර්යංකය ගැන පැහැදිලි වුණාද ස්වාමීන් වහන්සේ? පර්යංකය ඔව් ඒක පැහැදිලි. මට දැන් ස්වාමීන් වහන්සේ මගේ විස්තරේ ඉස්සරයි දැන් අර මට ඕන ස්වාමීන් වහන්සේ මේ විදිහට තවත් වැඩි දියුණු කරගන්න ඔබ වහන්සේලාගෙන් කාර්ය උපදෙසක් හොඳයි. අනිත් ස්වාමීන් වහන්සේ මම පෙරදී සහන ජීවිතයක් ගන්නවා ස්වාමීන් වහන්සේ පෙරතර ඉක්මනට වැඩ කරද්දී සතිය පවත්වන්න. ඒකත් ඔබ වහන්සේලාගේ දේශනාවලට අහුම්කම් දෙන්නේ සෑහෙන උත්සාහයකින් සත්‍ය පවත්වන්න උත්සාහ ගන්නවා. හොඳයි. ඒ කියන්නේ දැන් පොඩි කිසිම කටයුතු කරද්දී වෙන සෑම කටයුත්තකදීම ඉදිරිය කරගන්නවා ස්වාමීන් වහන්සේ. හොඳයි. දැන් එහෙමනම් හොඳයි. ඒ කියන්නේ ඒක තමයි වෙන්නත් ඕනේ. මේ කියන්නේ අපිට කියන්නේ සතිමත් බව දියුණු කරන්න ඉඳගෙන කරලා විතරක් සක්මනේ කරලා විතරක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. අපිට තේරෙනකොට දැන් පොඩ මෙහෙම සතිමත් බවක් ගොඩ නැගීගෙන එනවා. මෙහෙම කුසලතාවයක් තියෙනවා හිතේ ගොඩ ගන්න උවමනා. ඒක එතකොට අපි ඒකට අනුග්‍රහ කරන්න පටන් ගන්නවා. අපි උයනකොට පිළිනකොට කෑම අනුභව කරනකොට ඇඳුම් පළඳුම් අඳිනකොට පළඳිනකොට ඒ හැම දෙයකදීම මේකට යම්කිසි රුකුලක් ලැබෙන අන්දමකින් අනුග්‍රහයක් ලැබෙන අන්දමකින් කටයුතු කරන්න සූදානම් වෙනකොට ඒක පෙළ ගැහිලා එනවා. එතකොට තමයි තේරෙනවා අහවල් වැඩේ මං සිහියෙන් කළා. එහෙම නැත්නම් වෙනත් වැඩක් මට සිහියෙන් කරන්න අමතක වුණා කියලා එතකොට මතක් වෙනවා. ඒ නිසා අර මුල් කාලේදී ඔය අමතක වීම තියෙනවා. සතිය දියුණු මේ සතිය පිහිටවන්න අමතක වෙනවා. ඒ නිසා හිතට නැවත මතක් කරලා දෙන්න වෙනවා මෙතනදිත් සතිය පිහිටවන්න. මෙතනදිත් සතිය පිහිටවන්න කියලා පොඩ්ඩක් අර එයාට මතක් කරලා දෙන්න වෙනවා. එහෙම නැත්නම් එයා අතීතේ ගිහිලා මොනවා කල්පනා කර ඉන්නවා. නැත්නම් අනාගතේ ගිහිලා මොනවා හරි ප්ලෑන් කර ඉන්නවා. එහෙම දෙයක් තමයි තියෙන්නේ. ඒ නිසා දන්න උත්සාහයෙන් හොඳයි යන පාරක් හොඳයි. නිවැරදි කියලා කියන්න පුළුවන්. අර නිින්ද යන ගතිය තියෙන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් මුල් කාලෙදි තියෙනවා. මොකද හිතේ සංවේදී බව අඩුයි, අවදිමත් ගතිය අඩුයි. ඒ නිසා අර අරමුණ සියුම් වෙනවත් එක්ක මේ ලොකු ක්‍රියාකාරකමක් කරන්න නැති නිසා හිත නින්දට වැටෙනවා. පස්සේ හැබැයි යෝග හැදිලා එනවා. සක්මන ටිකක් වැඩි කරගෙන මේ ඉස්සරහට කරගෙන යන්න. හොඳයි. සමනස ටැක්ටිකල් ප්‍රශ්නයක් ලැබිලා තියෙනවා. හරි. අතක කුසලගෙන තියෙනවා මම. හරි. හොඳයි. අපි බලමු අවස්ථාව දෙන්න පුළුවන්. තව ටික වෙලාවක් තියෙනවා.
chat එකේ ප්‍රශ්න ඉදිරිපත් කරන්නද කලින් ස්වාමීන් වහන්සේ? හොඳයි මොකක් හරි කමක් නැහැ. chat එකේ තියෙන ස්වාමීන් වහන්සේ එදිනෙදා ජීවිතයේ අත්දැකීම්. උණු වතුරෙන් මුහුණට දුම්මල්ලන විට ඉහළට ඇදෙන හුස්ම රැල්ල උණුසුමටද පහළට යන හුස්ම සිසිලසටද අත්විඳේ. පියවි නැතිබල විවර වී නැවතත් පියවි ගියේ. දුම්මල්ලා අවසානයේ අත් දෙකේ තැවරී තිබුණු පොල්තෙල් එම උණු වතුර භාජනයෙන්ම සෝදා ගත්තේ. තමයි ස්වාමීන් වහන්සේ ප්‍රශ්නේ නිද සුමින්ද හිමි. සුමින්ද හිමි. හොඳයි. මේ කමන්නේ කියන්නේ අපි විවිධ කටයුතු වල යෙදෙනවා. දැන් ඉස්සෙල්ලා කතා කරපු මෑනියෝ කිව්වෙත් ඒකයි. යුම් කටයුතු වල යෙදෙනකොට ඒ ගැන අවධානයෙන් ඉන්නවා. ඊට පස්සේ අපි තුමු ඇවිදිනකොට ඒ ගැන අවධානයෙන් ඉන්නවා. කෑම බීම ගන්නකොට ඒ ගැන අවධානයෙන් ඉන්නවා. ඉතින් මේ විදිහට බොහොම ඒ කියන්නේ අර සතිය නිකන් නැති සතියක් නෙමෙයි මේක මේ තියෙන දෙයක් අපි පොඩ්ඩක් එයාට මුල් තැන දීලා එයාට පොඩි සහයෝගයක් දෙනවා. මතක් කරලා දෙනවා මේ මා ළඟින් ඉන්න කියලා. නැත්තම් හිත වෙන දේවල් වල දුවා එයා මේ වික්ෂිප්ත වෙන්න පටන් ගන්නවා. ඒ නිසා හිත ආරක්ෂා කරගන්න මෙතෙන්දී අපි කරන්නේ ඒ කරන වැඩේට අවධානය යොමු කරනවා. එහෙම නැත්නම් ඒ කරන වැඩේ හරහා නිකුත් වෙන ශබ්ද වලට අවධානය යොමු කරනවා. නැත්නම් ඒ කරන වැඩේදී තමන්ගේ අත ස්පර්ශලා තියෙන්නේ කොහෙද? ඇඟිලි ස්පර්ශලා තියෙන්නේ කොහෙද? අතින් කරන වැඩක් නම් ඒ කොහොමද ඇඟිලි තුඩු වලට දැනෙන්නේ? අතට දැනෙන්නේ කොහොමද? අත්ලට දැනෙන්නේ කොහොමද කියලා ඒ ස්පර්ශයන් ගැන අවධානයෙන් ඉන්නවා. ඉතින් මේ හැම දෙයක්ම වර්තමාන මොහොතේ සිද්ධ වෙන්නේ. ඒ වගේම ඍජු අත්දැකීමක්. මේවා ගැන කල්පනා කර හිතා ඉන්න දෙයක් නෑ. හිත බොහොම නිශ්ශබ්ද කරගෙන ඒ ඇඟිලි වලට අත්ලට දැනෙන දේවල් ගැන අවධානයෙන් ඉන්න පුළුවන්. මේ දැනීම් වලට මූලිකත්වය දෙන්න පුළුවන්. ඒ නිසා හොඳයි කරගෙන යන්න. ඊළඟ අවස්ථාව ඉන්දු මහත්මියට අන්මියුට් කරලා ප්‍රශ්න ඉදිරිපත් කරන්න. ගෞරවනීය ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. ඔව් තෙරුවන් සරණයි. අනාන්ස මම අවුරුදු 2කමාරක් පොඩි කාල සීමාවක් ඉඳලා බුහන්සේගේ අපේ ගෞරවනීය ධම්මජීව ස්වාමීන් වහන්සේගේ ධර්මදේශනා අසමින් පරයන්ක භාවනාවක් සක්මන් භාවනාවක් සති පිටුමක් ඒක ඔක්කොම කරගෙන යනවා. සෙනසුමත් කියන ප්‍රශ්නේ තමයි මුළු දවස පුරාම සති පිටුනවා. සක්මන් භාවනාවේදී ස්වාමීන් වහන්සේ මේක උගා කීපවතාවකට කලින් කමඨාන් සුද්ධ කරගත්තා. දැන් තියෙන දේ තමයි ශාලාංශ සියල්ලම මම දකින්නවා. ඒ කියන්නේ සුම සීතල මුළු චක්‍රේම දකින්නවා. දැන් තියෙන්නේ මම පැත්තකට වෙලා ශාලාංශ මේ සක්මන් කරන දිනම බලාගෙන ඉන්නවා සෑහෙන වෙලාවක්. හොඳයි. ඔව්. එතකොට එයා මොකේ යනවා එනවා මම දකින්නවා. සමහර අවස්ථාවල් වල බොහොම විනාඩි 45ක් සක්මන් කරොත් විනාඩි 45න් සිත පිට යන්නේ බොහොම අල්ප ප්‍රමාණයයි. නමුත් සමහර වෙලාවට සිතුවිලි නෑ ඒ ආපු ගමන්ම නැවත පයට සතිය පිටුපු ගමන් ඒක විවිධ සිද්ධ වෙනවා. එතකොට දැන් මම සම්මාසයෙන් දෙකක් විතර ඉඳන් බලනවා ඕන දෙයක් ඉච්ඡා විදිහට සම්පන්න කරනවා. එතකොට යාට ඕන විදිහට විදිහට යනවා. නැගින් මම මුකුත් කරන්නේ නෑ සයන්නාංශ. හොඳයි. ඔව්. එතකොට ඒක කොහොමද සයන්නාංශ මම ඒක නිවැරදිව කරගෙන යන්නේ? එතන යම් පාලනයක් තියෙන්නත් ඕනේ. ඒ කියන්නේ අපි හිතමු දැන් කයට ඇවිදින්න දීලා තියෙනවා. යාට පූර්ණ නිදහස දීලා තියෙනවා. අපි එහෙම ලොකු පාලනයක් කරන්නේ නැහැ. ඒ නිසා එයා එහෙම බොහොම නිදහසේ කය ඇවිදීම කරනවා. හැබැයි ඉතින් අපි අර කිව්වා වගේ පැත්තකින් ඉඳලා අනුන්ගේ කය දිහා බලනවා වගේ බලාගෙන යනවා. ඉතින් එතකොට ඉතින් සතිය තියෙනවා. ඉතින් සතිය නැත්තේ නැහැ. අපි වල්මත් වීමක් අපි තුල වෙලා නැහැ. සිහිය තියෙනවා. හැබැයි කයට ඒ කටයුත්ත කරගන්න දීලා අපි ඇගිලි ගහන්න යන්නේ නැතුව හොඳට නිකන් සාවධානව එයා කොහොමද මේ කටයුත්තේ යෙදෙන්නේ? එතෙන්දි මට මොනවද දැනෙන්නේ කියලා ඒ දැනීම් වලට මූලිකත්වය දීලා ඒ දැනීම් ගැන හොඳ අවධානයෙන් ඒ දැනීම් වලට නැත්නම් මෙතනදි ධාතු ලක්ෂණ වලට අත් වෙන ඉරණම ගැන ඒ ධාතු ලක්ෂණයේ ස්වභාවයන් ගැන විමසමින් අපි කාලය ගත කරනවා. එතකොට ඉතින් අර දැන් ඇත්තටම දැන් මේකෙන්දි මම ඇවිදිනවා කියන සංඥාවෙන් අපි අත මිදෙනවා. නේද? එහෙම වෙනවද? පැහැදිලිවම සයන්නාංශ. ඔව් හොඳයි. දැන් මෙතනදී නිකන් අර
හිතේ හටගන්න යම්සි චේතනාපූර්වක බවක් හරහා මේ කය ඇවිද්දවනවා. එතකොට ඉතින් අපි මේ ඇවිදීමේ ක්‍රියාවලියේදී සිද්ධ වෙන දේවල්, දැනෙන දේවල්, මේ ධාතු ලක්ෂණ හොඳින් තේරුම් ගනිමින් අපි කාලය ගත කරනවා. එතකොට අතරම බැලුවාම දැන ගැනීමක් තියෙනවා. ඒ දැන ගැනීමට ලක් වෙන ධාතු ස්වභාවයක් නැත්නම් රූප ස්වභාවයක් තියෙනවා. එතකොට දැන් මෙතන කෙනෙක් පුජ්‍යලයක් මමෙක් කියලා හොයාගන්න කෙනෙක් නැහැ. ඉතින් තියෙන්නේ කායික ක්‍රියාවලියක් නැත්නම් භෞතික ක්‍රියාවලියක් තියෙනවා. ඒ භෞතික ක්‍රියාවලිය තේරුම් ගන්නා මානසික ක්‍රියාවලියක් තියෙනවා. එච්චරයි තියෙන්නේ. යෝගකට පසු කාලයේ නමක් දීලා තියෙනවා නාම රූප පරිච්ඡේදයක් කියලා. ඔව්. කියන්නේ. ඒ වගේම සාමාන්‍ය මුළු දවස පුරාම මොකද තනියම බොහෝ බහලා ජීවිතයක් ගත කරන කෙනෙක්. ඒ නිසා මුළු දවස පුරාම සතිය පිටවන හැම දෙයකම බලනවා මොකද්ද මෙයා කරන්නේ කියන තමයි හොඳ බලන්නේ. කරයන් කියන්නේ බොහොම කෙටි කාලයක් තුළදී සාමාන්‍යයෙන් ආස්වාද 10-15කට අඩු කාල සීමාවකදී අර කිස් බවට යනවා. එතකොට කිස් බවට ගියාට පස්සේ දැන් මේ මගේ දෙයක් නෙවෙයි මෙයාට ඕන දෙයක් කරන්න බැරිලා මම මගේ පොඩි කාලෙදී ඇතුවත් මම වෙලාවට බලන් ඉන්නවා. එතකොට මට පේනවා ඇති වෙලා කියන්නේ ධාතු ස්වභාවය ඇති වෙලා නැති වෙන බව. සිතුවිල්ලක් තමයි කොහොමත්ම විතක්ක වලට නම් එහෙම විදි කතන්දරයක් නෙකුත් නිදිමතක් වෙනවා ස්ථානංශ නිදිමත අතරේ දෙන්න කඩාවැටුණත් මේ සත්‍යයකට උපදින්න දෙන්න කෙලෙස වෙනවා. ඒක දිහා බලාගෙන ඉන්න එක හරමකට ගන්නාන්සේ මම වෙන කිසිම දෙයක් කරන්නේ ඇති වෙලා නැති වෙලා යන දේවල් දිහා බලාගෙන ඉන්න එක මොකක්ද? ඒක තමයි. ඔතෙන්දී ඇත්තටම අපි මේ හිතර නිදහස දීම හරහා තමයි ඔය හරිය යන්න තියෙන්නේ. දැන් ඇත්තටම මෑනියෝ තනියෙන් නම් ඉන්නේ. ඒ වගේමයි මුළු දවස පුරාම ලොකු වෑයමක් දරනවා නම් එතෙන්දී මේ පර්යංකයට ගියාට පස්සේ දරදඬු කරගෙන වැඩේ කරන්න යන්න එපා. ඒ කියන්නේ දරදඬු කරගෙන කියන එකෙන් මම අදහස් කරන්නේ වීරය ඉස්තර කරගෙන කරන්න යන්න එපා. ඒ වෙනුවට හිතට නිදහසක් දීලා බොහොම මුරුදු අන්දමින් කටයුතු දෙන්න. බොහොම එයාට එක්ක බොහොම නිකන් යාළු වෙලා වැඩේ කරගන්නවා වගේ පුංචි දරුවෙකුට ආදරෙන් කතා කරලා යාගෙන් වැඩක් ගන්නවා වගේ ආකල්පයකින් තමයි දැන් අපි අපේ හිතත් එක්ක ගනුදෙනු කරන් තියෙන්නේ. එහෙම නැතුව يعني කිටි අල්ලලා මේ වැඩේ කරන්න යන්න එපා. ඊට පස්සේ හිතන්න දැන් බොහොම සාවධානව වාඩි වුණා. වාඩිනාට පස්සේ ඕනේ නම් ඉතින් ආනාපාන සතිය වගේ නම් වඩන්නේ එකක් චුට්ටක් කරන විනාඩි 5ක් 10ක් වැඩුවා. ඊට පස්සේ Tamanගේ මේ හිතේ තීව්‍රතාවය හොඳට තියුණු බව ගොඩනගුණාම කයේ දැනෙන ධාතු ලක්ෂණ ගැන විමසීමෙන් හිටියා. සමහරවිට එතන ඒ ධාතු ලක්ෂණ විමසීමෙන් කටයුතු කරද්දී ඔන්න ඒ ටික ඔක්කොම නිකන් බොඳ වෙලා ගියා නැත්නම් අහෝසි වෙලා ගියා. ඊට පස්සේ ඔන්න හිත මොකක්වත් අරමුණු නොකරන ස්වභාවයකටපත් වුණා. මම මේ කියන දේද වෙන්නේ. එහෙනම් ඒක කියන්නේ මම දැන් දකිනවා මේක මම කරන දෙයක් නෙවෙයි. හරි. මේක මම කරන දෙයක් නෙවෙයි කියන එක හොඳටම තේරෙනවා ස්වාමීන්. හොඳයි. දැන් එතකොට අර හිස් ස්වභාවයකට යනවා කියුවේ මොන අවස්ථාවේද යන්නේ? ඒක නිසා අරමුණ හොඳට ඉස්සලම ආස්වාස් නාස්පුරින් ඇතුළේම පිටවෙනවා මේක දැක්කලා හිතේ සංසිඳිලා සියුම් වෙනවා වාරියක් ආස්වාස් සියුම්ලා හොයාගන්න බැරි තරම් විදාසිච්චකම මොකක් නැති හිස්තලකට යනවා. ඒතර කිසිම දෙයක් නැහැ සමහර එකතරෙකුත් මේ කමතාන සුද්ධ කරගන්නකොට අර ශරීරයේ කැලේ වෙනකොට තවමත් ඒක වෙනවා සිද්ධාලා. ඒ කියන්නේ කයිකේ පරිණාමයේ වුණාම ශරීරයේ කොහොමදවත් නැති ගතියක් තියෙනවා. අර අත්තා ආයෙත් අර එකතු කරලා මම ඉන්නවා කියන එකට තමයි එන්නේ. ඒක තාම අඩු වෙලා නැහැ කියන්නේ. නෑ ඒක කමක් නැහැ. දැන් ටිකක් හැබැයි සමාධිය උත්සන්න බවක් තියෙනවා. සමාධිය ටිකක් වැඩි ගතියකුත් තියෙනවා. අර ආස්වාද ප්‍රසආස ක්‍රියාවලිය නොදැනී ගියාට පස්සේ හොඳ දැනුවත් බවක් සහිතවද ඉන්නේ. එහෙම නැත්නම් මොකක්ද වෙන්නේ කියලා තේරුමක් නැද්ද? නෑ හොඳටම දැනුවත් යනවා. ඒක ඉතින් ආපහු ආස්වාද වාසිකාවේ ශරීරයේ සංචල කම්පනයකට දාවේ මොකටද ආවේ කියන එක පැහැදිලිවම මම තේරෙනවා. හොඳයි. එහෙමනම් වරදක් නෑ. ඒ කියන්නේ ඔන්න ඔය ඒ කියන්නේ අපි හැමතිස්සෙම ඔන්න ඔය නිරීක්ෂණය කිරීමේ ක්‍රියාවලිය පවත්ව ගන්න අවශ්‍යයි. දැන් අපේ මේ නිරීක්ෂණය කිරීමේ ක්‍රියාවලිය නැත්නම් සතිමත් බව දුර්වල වෙලා සමාධිය ඉස්සරහට ආවොත් එහෙම එතෙන්දී අපිට තියෙන ඔය දැනුවත් බව අඩු වෙලා යනවා. ඒතරස අපි දන්නේ නැහැ කොහෙටද ගියා. පැයකට විතර පස්සේ ඔන්න එළියට ආවා. ඒකේ තේරුමක් නැහැ. ඒකේ තේරුමක් නැහැ.
ඒ වෙනුවට නිකන් වෙන්නේ. හොඳයි. එහෙමනම් හොඳයි. හොඳට දැනුවත්ව අපි ඉන්නවා. දැන් හැබැයි දැනුවත්ව ඉන්න අතරේ දැන් හිතට යන්න දෙන්න. ඒ කියන්නේ දැන් ඔතන අපි ওই දැනුවත්ව කිසිම දෙයක් නැතුව පැය ගණන් හිටියා කියන එකෙන් දැන් විපස්සනාවට ප්‍රයෝජනයක් නැහැ. ඒ කියන්නේ ඒ ස්වභාවය දැන් හැදිලා තියෙනවා. දැන් ඒ ස්වභාවය තවදුරටත් ප්‍රයෝජනෙ ගන්න නම් දැන් අපි ඒ ස්වභාවයම පාවිච්චි කරනවා හොඳට කෙලෙස් හඳුන ගන්න. හිතේ මොනවද තාමත් තියෙන උපාදාන. හිතේ තාමත් තියෙන කෙලෙස් ස්වභාවයන් ප්‍රවණතාවයන් හිතේ මුල් බැහැගෙන තියෙන විවිධාකාර ගති ලක්ෂණ නැත්නම් පුරුදු ඒවා මොනවද කියලා එහෙනම් අපි හඳුන ගන්නවා. ඉතින් එහෙම කරන්න නම් හිතට නිදහස දෙන්න ඕනේ. එතකොට එහෙම තවත් වෙනස් වචන වලින් කියනවා නම් ඔය හැදෙන සමාධිය කැඩෙන්න ඉඩ හරිනවා. එතකොට තමයි යන්න අපි ඒතකොට අපේ සමාධිය නිකන් නොගැඹුරු කරනවා. අපි නිකන් මතු පිටේ ඉන්නේ. එතකොට ඉන්න අමාරුයි. හිත ආයි කොහේ හරි දුවනවා. ආයෙත් ඔන්න ඇහෙන දෙයකට යනවා, ආයි සද්දයකට යනවා, රූපයකට යනවා, සිතුවිල්ලකට යනවා, මතකයකට යනවා, ප්ලෑන් එකකට යනවා. ඉතින් එතකොට අර තිබිච්ච සුවයක් නැහැ. හැබැයි දැන් තේරුම් ගන්නවා මෙයා තාම කොහොමද දඟලන්නේ කියලා. මේ හිතේ තාම තියෙන ඒ විවිධ අකමැති ස්වභාවයන්, මනාප ස්වභාවයන් මොනවද මෙයාගේ තියෙන්නේ කියන එක අපි පොඩ අධ්‍යයනය කරනවා. අතන මේ හිත ගැන අපි තේරුම් ගන්න ඕනේ. ඒක වෙන කෙනෙක්ට ඇවිල්ලා අපිට තේරුම් කරන්න බෑනේ. අපිමයි තේරුම් ගන්න තියෙන්නේ. ඒ නිසා දැන් මේ පැත්ත ගැන අවධානය යොමු කරන්න. දැන්සේ ඒ වගේ දේවල් ගැන ලොකු අවධානයක් දෙනවා. වයසානු රාගය නැති වෙන්න පුළුවන්. නමුත් රාගී දේවල් මට නිකන් තේරුණා රාගීයක් අපි සිද්ධියක්. සංගීතයක් ඒක බොහොම අවදීන් අහන්න පුළුවන්. ඒක එකනම මට ඒක අයින් කරලා ගන්නත් පුළුවන්. අර කෙහෙල් පොළේට වැටිච්ච වතුර බින්දුව වගේ මට තත්ගල තේරෙනවා මේක. හොඳයි. තේරුමක් නැහැ මේ කරන විදිහට. හොඳයි. ඔව්. අන්න ඒකම තමයි වෙන්න තියෙන්නේ. ඒ කියන්නේ අපි එතෙන්දී එයාව හිර කළා තියන් ඉන්නේ යන්න නොදී කැමතිලා යන්න දෙනවා. කැමතිලා යන්න දෙනවා. ඊට පස්සේ ඉතින් බලාගෙන ඉන්නවා කොහෙටද යන්නේ කියලා. ගිහිල්ලා අනතුරක් කරගන්නකොට ඉතින් බේර ගන්න. ආයෙත් ගෙනල්ලා මේ මුකුත් උපාදාන නොකරන තත්වයේ තුල එතන තියෙන සරල බවක් පමණයි. හුදෙක් දැනුවත් බවක් පමණයි තියෙන්නේ. අන්න එතෙන්ට ගෙනල්ලා ආයි එතන තියාගෙන ඉන්නවා. හරි බොහොම සැහැල්ලුවෙන් තියන් ඉන්න. බොහොම කිසිම ආතතියකින් තොරව තියන් ඉන්න ඕනේ. ඒ කියන්නේ දැන් ඔය කරන කටයුත්ත හරහා ආතතියක් ගොඩ නැගෙන්න දෙන්න එපා හිතේ. හොඳයි. එහෙමනම් යන විදිය හොඳයි. කරගෙන යන විදිය හොඳයි. ඊට සන්නයි. හොඳයි පිළිවන් සන්නයි. හරි. එහෙනම් අපි ඊට අවසන් කරන්න පුළුවන්. මම හිතන්නේ සමහර විට කලින් දීපු උත්තර වලින් ප්‍රශ්න විසඳෙන්නේ නැති නැත්නම් අත ටිකක් රිදෙනවත් ඇති. අන්න විජේතුංග කියන කෙනෙක් ආයෙත් ගත්තා. හරි. ස්වාමීන් වහන්සේ විජේතුංග මහතා හොඳයි. අපි අවස්ථාව දෙමු. එහෙනම් එතනින් අවසන් කරමු. හොඳයි ස්වාමීන්. විජේතුංග මහතාට මයික් එක අන්මියුට් කරලා කතා කරන්න පුළුවන් දැන්. තෙරුවන් සරණයි. ඔව් තෙරුවන් සරණයි. මම ඊට කලින්වත් ඔබවහන්සේගෙන් අහලා තියෙනවා අර වැලිපොළවේ මිනිත්තු 45ක් විතර සක්මන් භාවනාවේ නියම විදියට කරලා ඊට පස්සේ පරයන්ක භාවනාවට ගිහිල්ලා මේ ආනාපාන සතිය වඩන්නේ පැය භාගයක් මිනිත්තු 45ක් විතර යනකොට මෙන්න අර හුස්ම නොදැනී ගිහිල්ලා ඊට පස්සේ සිහිය නැති ගැටියකුත් මේ ඊළඟට තමන්ගේ ශරීරය ගැනවත් ඉහේදයක් නොදැනෙන තත්යකට එනවා. ඒ තත්යෙන් කොච්චර වෙලාවක් ඉන්න පුළුවන්. ඊට පස්සේ මොකද කරන්නේ කියන එක ගැන ඔව් දැන් මහත්තයා කොච්චර කාලයක් තිස්සේද භාවනා කරන්නේ? මම අවුරුදු 1කමාරක් විතර යනවා. හොඳයි. එතකොට දැන් මොකද ඒ ඇවිල්ලා මේ නේවාසික භාවනාවක් දෙකක් කරා. ඊට පස්සේ දැන් මේ දුරස්ත භාවනාව පටන් ගත්තට පස්සේ දිගටම කරනවා. හොඳයි. එතකොට දැන් කොයි කාලෙක හරි හොඳට මේ කයේ දැනෙන විවිධාකාර කම්පන ස්වභාවයන්, ධාතු ලක්ෂණ, චලන ස්වභාවයන් ඕවා බලබලා කාලය ගත කරාද? ඔව් එහෙම ගත කරා හැමදේම එහෙමයි. කොච්චර කාලයක් විතර? දැන් ඔය දිගටම මේ දුරස්ත භාවනා කරන්න පටන් ගත්ත කාලේ ඉඳලා මේ විදිහට දැන් ඔය හැමදාම අර වෙන කට්ටියට දෙන උපදෙසුත් මම අහගෙන ඉඳලා නම් ඔයලාට මේ ඒ විදිහට කරගෙන යනවා. දැන් ටික කාලයක් තමයි ඔය ආනාපාන සති භාවනාවේ
මිනිත්තු 15ක් විතර 20ක් විතර යනකොට මොනවත් නොදැනෙන්න යනවා. හරි. දැන් සක්මනේදී මොකද වෙන්නේ? සක්මනේදී අන්තිම සාමාන්‍ය මිනිත්තු 45ක් විතර යද්දි නිකන් විසිවියගේ යන ගතියක් තියෙනවා අන්තිම. හරි. හොඳයි. ඒකෝට අර මම හිතානේ යනවා නෙවෙයි. හරි. ගැවෙනවා. ඒකෝට නිකන් විසිවෙනවා මගේ ගතියක් තියෙනවා. හොඳයි. එතකොට දැන් සක්මනේදී මොනවා හරි රූපයක් දැක්කොත් ඒක ඔස්සේ හිත දුවනවද? නෑ එහෙම නෑ. සද්දයක් ඇහුණාත් ශබ්දයකට රූපයකට ශබ්දයකට කිසි දෙයකට දුවන්නේ අර දෙපාවල ස්පර්ශය ගැනම තමයි මේ කල්පනාව තියෙන්නේ. හොඳයි. ඔතෙන් දැන් අපි ටිකක් සක්මනේදී සක්මන ටිකක් දියුණු කරන්න කියන්නේ වැඩි කරන්න පරයන්කේ පොඩ්ඩක් අඩු කරන්න පරයන්කේ යෙදෙන කාල පරිච්ඡේදය ටිකක් අඩු කරලා සක්මනේ යෙදෙන කාල පරිච්ඡේදය වැඩි කරන්න. සක්මනේදී සැහැල්ලුවෙන් ඒ කටයුත්තේ යෙදෙන්න ඒ පාදයේ අපි තුමු ස්පර්ශයට අවධානය යොමු කරගෙන ටික වෙලාවක් ගිහිල්ලා බලන්න නිකන් ස්පර්ශයේ හිත තියන්නේ නැතුව ඉන්න පුළුවන්ද කියලාත් බලන්න. දැන් එතකොට රූපයක හිත තියලත් නැහැ, ශබ්දයකත් නැහැ, ගන්ධක සුවඳක රසක එහෙමත් නැහැ, ස්පර්ශයකත් නැහැ. බලන්න නිකන් ඕක පොඩ්ඩක් මේ පරීක්ෂා කරලා කරන්න පුළුවන්ද කියලා. දැන් ඕක සාමාන්‍යයෙන් ඇත්තටම වෙන්න ඕනේ. අපි කාලයක් තිස්සේ හොඳට සතිමත් බවත් එක්ක සම්පජඤ්ඤය ඕවා දිනු කරගෙන යනකොට ඒ අරමුණු වල යථා ස්වභාවයේ තේරීම හරහා අරමුණු වලින් හිත ගිලිහෙන්න ඕනේ. අරමුණු වලින් හිත නිදහස් වීමක් වෙන්න ඕනේ. ඒක දැන් ඒක ඇත්තටම ප්‍රකට නෑ පරයන්කේදී දැන් මහත්යාගේ සමාධිය වැඩිනවා. මොකද සමාධිය හරහා ඒක නොදන්නා තැනකට ගෙනිච්චාම ඕක පැහැදිලි නෑ. මොකද්ද මේ හරියටම වෙලා තියෙන්නේ. සමාධිය උත්සන්න වීම නිසා සමාධිය උත්සන්න වීම නිසා ඇතිවන තත්ත්වයක් වගේ වෙන්නත් පුළුවන්. ඒකයි මම කිව්වේ. එතන පරයන්කේ පොඩ්ඩක් අඩු කළා සක්මන වැඩි කරන්න. සක්මනේදී බොහොම සැහැල්ලුවෙන් සතියේ මූලික තැන දීලා කරගෙන යන්න. දැනෙන දේ හොඳට බලනවා. ඒක ඇති වෙන හැටි බලනවා, වෙනස් වෙන හැටි බලනවා, නැති වෙන හැටි බලනවා. ඒතකොට ඇත්තටම මේ ඇතිවීම නැතිවීම ස්වභාවය කියන එක කොයිකටත් පොදුයිනේ. ඒක තද ගතියටත් පොදුයි, රළු ගතියටත් පොදුයි, උණුසුමටත් පොදුයි, සිසිලසටත් පොදුයි, කම්පණයටත් පොදුයි. මේ හැම දෙයකම තියෙන පොදු ලක්ෂණයක් නේ ඇතිවීම නැතිවීම ස්වභාවය කියන එක. ඒතර අන්න ඒක තමයි අපි මේ ඒගොල්ලන්ගෙන් අපි ඉගෙන ගන්නවා. ඒගොල්ලන්ගේ ඒ චර්යාව, ඒගොල්ලන්ගේ ජීවන රටාව අපි ඉගෙන ගන්නවා. ඒගොල්ලෝ කොහොමද හැසිරෙන්නේ කියලා අපි ඒගොල්ලෝ දිහා බලලා ඉගෙන ගන්නවා. ඒ පාඩම තමයි අපි හිතට උගන්වමින් කාලය ගත කරන්නේ. හොඳයි. එමනම් වහන්සේටත් ඔය සමුදාය මණ්ඩලයටත් මේ නිස්සාරණ වනේ සියලු ස්වාමීන් වහන්සේටත් පින් අනුමෝදන් කරනවා. හොඳයි. තෙරුවන් සරණයි. හොඳයි පින්වත්නි, එහෙනම් අද අපි පැයකුත් විනාඩි 5ක 10ක වගේ කාලයක් ධර්ම සාකච්ඡාවේ නිරත වෙලා තියෙනවා. නැවතත් අපි සවස් 4ට ධර්ම දේශනාවත් සමග මුණ ගැහෙනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.